Derana Aruna, Sri Lanka's breakfast show. Hi Bowan, Subudasanak. Ada Didas Dahan Navi, October Masi Visi Hatvana Irida Dinia, Supurud Vidheta Derana Arunin, Nobat Samaga Bohu Devalmi, Horavaka Kali Tula, Katabaha Karanet, Vidahadagan, Tapibala Protin, Pasunoitin, Ada Dine Visheshin Mape, Hindu Betimat Sahodra Sahodriente, Suvisheshi Dinak, Ada Deepavali Dine, Samar Me Deepavali Kilat Kino, Tavat Samar Deepavali Kilat Kino, Komahari Andura Parada. Aloke Jagrani Kirimi, Dinia Vidhetai, at the Salakanitin, Devakata Rashiak Meha, Ashritava Nirmani Velatibinama, at the Sunday Island Port Pata, Itamat Sunduru, Chitrak Samagin, May Deepavali, Samaruma, Patakant, Idripat Karnava. Today's Deepavali, the Festival of Light, Yanwa Aloke Ulela Vidheta, Ada Dine di Handunanwa, Pahanak Dalva. Aloke Andura Parajay Kirima Sandha, Idriata Geneema, Deepavali Dine, Pradana, Apekshava Babai Sandhan Venitin, Janadhipati Varaya, Gramathipati Varaya, Vipakshanayaka Varaya Athulu Bohu Dinin, Deepavali Ulelata Subha Patum Ekkota Thibuna, Iye Dinedith E Pilibandawa Puwat Toraturu Puwat Patwala Palawela Thibuna. Api Ethanin Yamu Deshiya Puwatpathe Pradana Siras Thalayata me dinawala Janadhipati Varaniya Sadaha Idiripathwana Janadhipati Dura Apekshakayan Lahi Lahiye Ithamath Keti Kalayak Thibenne Ada Sita Baluwama Hariyatama Sati 3ka Pamana Kalayak Thibenne Janadhipati Varaniya Pawathwennata Ithin E Nisa Tamange Janadhipati Varana Satana Ithamath Thiruwa Karagannata Oun Utsaha Daraddi Ounge Arakshawa Pilibandawa Avadani Mukaranata, Raja Tantrata Sidivinava, Deshepot Pate Pradana Siras Talaya Mulin Mabalani, Gotagi, Sajidgi Arakshava, Tavat Dedikaraikela, he Lokuakurin Sadhan Karativinava. Pavatin Arakshakavata, our Nanu Pradana Janadhipati Dura Apekshakayan Ge, Arakshaka Batasankya, they see Pahalva Dakwa, Hila Damati Minima, Gotabe Rajapaksha Mahatata, Sajid Premadas Mahatata. Metek, own to Himutibu, Arakshak and Tamatrava, Mema Arakshakabatan, Desia Pahalava, Anuk the Kratimina Bavatamai, Puat Patakianitin, Janata, Vimukta Peramun, Neojanaker, Janata Patiapekshakan, Rukumar, Disana Kamata, Tamanta Vishesh, Police Arakshava Kavash, Novana Bava, Police Mulastani to Danma Tibuna. Mahesh Sena Nayaka Mahata Pramukha Sesu Apekshakayanta the own tati Tarjana Sambandhayen Astaminduwa Kota Avashya Arakshaka Bata Sankhyawa Laba Denu Ethai Police Mulasthanaye Sandahan Karanawa Ethin Me Ayata Amatharawa Vipaksha Nayaka Mahinda Rajapaksha Mahatata da Amathara Arakshaka Batin 50 Denekuge Arakshawa Sapeya Thibenawa E Danata Vipaksha Nayakawaraya Lesa Ohuta Laba Di Thibena Arakshawata Amatharawai Kiyala Deshaya Puwathpatha Wartha Karanawa Ethin Deshaye Abhyantarayen Wagema Ratin Paribahirawat විවිධ තර්ජන ගර්ජන තිබෙන්නට පුළුවන් ලංකාවේ ආරක්ෂාව සම්බන්ධයෙන් ලංකාවේ ආරක්ෂාවේ හිඩැස් කොයිතරම් පවතිනවාද කියලා මීට මාස 6කට පෙර අතුව සිදු වුණා වූ ඒ ම්ලේච්ඡ ප්‍රහාරය 21 වනදා අප්‍රේල් 21 වනදා සිදු වුණු පාස්කු ප්‍රහාරයෙන් ඉක්බිතිව අප අවබෝධ කරගෙන සිටිනවා. ඉතින් කොහොම වුණත් මේ වන විට රට අභ්‍යන්තරයෙන් පමණක් නොවේ විදෙස් රටවලිනුත් විවිධ බෙදුම්වාදී බලවේගයන් විසින් ලංකාවේ ආරක්ෂාවට ලංකාවේ භෞමික අඛණ්ඩතාවයට ස්වෛරීභාවයට ඒකීයත්වයට බලපෑමෙල්ල කරමින් සිටිනවා. අද දෙවිනි ඉරිදා සංග්‍රහය ප්‍රධාන සිරස්තලයෙන් කියන්නේ ගෝටා සජිත් කවුරු දිනුවත් යුද හමුදාපති ඉවත් කළ යුතුය. ඇමරිකාව තම න්‍යාය පත්‍රය හෙළි කරයි කියලයි එහි දක්වා තිබෙන්නේ. ඒ අනුව ඉදිරි ජනාධිපතිවරණයෙන් කුමන අපේක්ෂකයා ජයග්‍රහණය කළත් ඔහු ඇමරිකාවේ මානව හිමිකම් න්‍යාය පත්‍රය ක්‍රියාත්මක කළ යුතු බවට ශ්‍රී ලංකා රජයට බලපෑම් කරන බව දකුණු ආසියානු කලාපයේ බාර ඇමරිකානු සහකාර ලේකම් Alec Wales Mahatmya Sandhan Karatimil Bavatamai, Divina Pradana Sirastalin, Melissa Anavarne Karanitin, American Manam Himikam Nia Patre Tanu, Hamudapati Duran, Lieutenant General Shavendra Silva Ivat Kirima, Nava Andukram Vivastava Kitumpat Kirima, Chodana Elviati, Hamudan Ildarin Terhiva, Nitime Piever Ganimeter, Vishwasaniya Adhikaranayantranayak Ati Kirima Saha, Satyasevimi Komisamak Pihituvimata Nava Janadhipativaraya Katakutu Kalayutu Bava, Wales Mahatmya Sandhan Karanava. MMA Karunda Quat, the American Vidish, some of the Tak, Hamitu Hamuye Kela, Vedurata, the Divina Potana, our Naker, right in Miatra, American Raja Department to Pradani Kuana, Robert Westro Mahatada, Vidish, some of the Tak, Hamitu Hamuye Prakash Karate, Sri Lanka Raja, Yudhamudapati Durate, Shavindra Silla Patkir Bimagin, Geneva Manavim Kamiojanava, Ulanga Naker, Atibavaitin, Divina Pradana Sirastale, maybe the Heter, Gota Sajit Kaurudunuat, Yudhamudapati, what Kalutu Kela, America Exa Janapade, Nia Patre, Hilda Kirima, Karlati Benonamut, Rajapaksha Mahata, Pasugi, the Nekadi, Nelumpokune, Tamange, Pratipati Prakashan, Elida Kumin Kia City.
විශේෂයෙන්ම රටේ ආරක්ෂාවට මුල් තැන දෙනවා. ඒ වගේම අභූත චෝදනා නගා තිබෙන රණවිරුවන් ඉතාමත් ඉක්මනින් නිදහස් කිරීමට ඔවුන්ව රක්ෂිත බන්ධනාගාරවලින් මුදා ගැනීමට කටයුතු කරනවායි කියලා ඉතින් රාජ්‍ය ආරක්ෂාවට ප්‍රමුඛස්ථානය දෙන බව ඔහු නැවත නැවතත් සපත කර තිබෙනවා. ඉරිදා ලංකාදීපයේ කියනවා ගෝඨාභයගේ ප්‍රතිපත්ති ප්‍රකාශය එළිදකී ජාතික ආරක්ෂාවට මුල් තැන කියලා. යනුව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ මැතිවරණ ව්‍යාපාරයේ වෙනුවෙන් පෙරේදා එළිදක්වන ලද දසවැදෑරුම් ප්‍රතිපත්ති මාලාවකින් යුත් ප්‍රතිපත්ති ප්‍රකාශනයට අනුව ජාතික ආරක්ෂාව සඳහා ප්‍රමුඛස්ථානයක් ලබා දී තිබෙනවායි කියලයි ඉරිදා ලංකාදීපයේ ප්‍රධාන සිරස්තල දෙකින් එකකින් අනාවරණය කර සිටින්නේ. ඉතින් කොහොමුණත් අද මව්බිම පුවත්පතේ මුළු පිටුවම වෙන් වී තිබෙන්නේ එක්තරා දැන්වීමක් හැරෙන්නට ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය පිළිබඳව රටට තොරතුරු අනාවරණය කරන්නට රට හදන සෞභාග්‍ය දැක්ම ගෝඨාභය හෙළි කරයි යනුවෙන් එහි සිරස්තලයේදී තිබෙනවා. ඉතින් රාජ්‍ය පෞද්ගලික සේවක පියබද්ද ඉවතට වැට් NBT වෙනුවට 8% සරල බද්දක් නිෂ්පාදන ව්‍යාපාර බදු 10%කින් පහළට ඉන්ධන මිල සූත්‍රය අහෝසි දුරකථන සේවා ගාස්තු අන්තර්ජාල බදු 50%කින් පහළට සෑම පවුලකටම නිවසක් තට්ටු නිවාස මත පනව ඇති 15%ක වැඩ් බද්ද ඉවතට වැඩිහිටි දීමනාව 2500 දක්වා ඉහළට අප්‍රේල් 21 ප්‍රහාරයෙන් අනාථ වූ දරුවන් වෙනුවෙන් මාසික දීමනාවක් වන්දි නැති අයට වන්දි මේ ආදී වූ ප්‍රතිපත්ති මාලාවක් එහෙම නැත්නම් පොරොන්දු කියන්නටත් පුළුවන් එහෙම නැත්නම් ප්‍රතිඥා කියන්නටත් පුළුවන් මාලාවක් අද මෞබිම පුවත්පතේ ප්‍රධාන පිටුව පිරෙන්නට ඉදිරිපත් කරනවා. ඉතින් මගේ ප්‍රතිපත්ති මාලාව හැදුවේ ජනතාවමයි කියලා ගෝඨාභය රාජපක්ෂ මහතා එහිදී කරන ලද ප්‍රකාශයත් අද මෞබිම පුවත්පත අනුසිරස්තලයක් ඔස්සේ මෙලෙසින් උපුටා දක්වා තිබෙනවා. මේ අතරතුර සමාජ මාධ්‍ය ඔස්සේ ගෝඨාභය රාජපක්ෂ මහතාට එල්ලවන චෝදනාවක් පිළිබඳව අවධානය යොමු කරන්නට අද හැකියාවක් ලැබෙනවා. ඒ තමයි ශ්‍රීපාදස්ථානයේ ඝණ්ඨාරය පිළිබඳව කතාව. ඉතින් මේ ඝණ්ඨාරය අස්ථානගත වීම එහෙම නැත්නම් මේ ස්ථානයෙන් වෙනත් තැනකට විතන් කිරීම සම්බන්ධයෙන් ගෝඨාභය රාජපක්ෂ කඳවුරට චෝදනා එල්ලවීමෙන් පවතිද්දී මේ ඝණ්ඨාරයේ ඇත්ත කතාව කියන්නට අද අරුණ පුවත්පතේ 12 පිටුව වෙන තිබෙනවා. තුෂාර උඩවත්ත මෙහි ලියුම් කරවන්නේ ශ්‍රීපාදයේ පරණ ඝණ්ඨාරය කෝ කියලා තමයි එහි සිරස්තලයේදී තිබෙන්නේ. විශේෂයෙන්ම ශ්‍රීපාදස්ථානයේ තිබුණු පැරණි ඝණ්ඨාරය සහ කුළුණ වෙනස් කිරීමෙන් අනතුරුව අලුතෙන් ඉදිකළ ඝණ්ඨාරය සහ කුළුණේ ඡායාරූප සහිතව මේ තොරතුරු වාර්තා කර තිබෙනවා. විශේෂයෙන්ම මේ ඝණ්ඨාරය ඉදිකරන්නට නව ඝණ්ඨාරය ඉදිකරන්නට කටයුතු කළේ ශ්‍රී ලංකාවේ ඉතාමත් ප්‍රකට ව්‍යාපාරිකයෙක්. ඉතින් මේ ව්‍යාපාරිකයා මේ කතාව මුල ඉඳ අගටම අද අරුණ පුවත්පතට සවිස්තරව දක්වා තිබෙනවා. මට ඕන වුණේ අපිලිවෙලට ජරාවාස වෙලා තිබුණු උඩමළුව කාටත් සිත් ගන්නා තැනක් කරන්නයි. එහි කූට ප්‍රාප්තිය ගෝඨාභය රාජපක්ෂට ආරාධනා කළේ රජයේ නියෝජනය වෙනුවෙන්. මේ ප්‍රතිසංස්කරණ කටයුතු වුණේ මගේ වුවමනාවට මිසක් වෙන කාගේවත් අනුදැනුම මත නෙවෙයි. ඔය අලුත් ඝණ්ඨාරය සවිකරනකොට එතන තිබුණු පැරණි ඝණ්ඨාරය හොඳටම අබලන් වෙලා තිබුණා. ඒක පැත්තකින් තියලා තමයි අලුත් ඝණ්ඨාරය සවි කළේ. අදටත් ඒ තිබුණු තැනම පැරණි ඝණ්ඨාරය හැමම තියෙනවා. ඕන කෙනෙකුට ගියොත් ඒක බලා ගන්න පුළුවන්. ඒ පැරණි ඝණ්ඨාරය කවුරු හෝ රැගෙන ගියායයි කියනවා නම් ඒක අමූලික බොරුවක් කියලා තමයි මේ ව්‍යාපාරිකයා සඳහන් කරන්නේ. ලංකාවේ ඉතාමත් ප්‍රකට ව්‍යාපාරිකයෙකු වන තුසිත මහතා ඔබ දන්නවා ලංකාවේ බොහෝ සුපිරි ගණයේ සාප්පු සංකීර්ණ සහ ඊට පස්සේ චිත්‍රපට නිෂ්පාදනය සම්බන්ධයෙන් ප්‍රකට නමක් දරන මේ ව්‍යාපාරිකයා තමයි මේ තොරතුරු සඳහන් කරන්නේ. ඉතින් යම්කිසි දේශපාලකයෙකුට හෝ නිලධාරියෙකුට මේ සම්බන්ධයෙන් චෝදනා කරන එක වැරදි. මේ ඝණ්ඨාරය පැරණි ඝණ්ඨාරය තිබ්බ තැනම තාමත් තියෙනවයි කියලායි තුසිත විජේසේන නැමැති මේ ව්‍යාපාරික මහත්මයා කැන්ඩි සිටි සෙන්ටර් අධිපතිවරයා අනාවරණය කරන්නේ. ඉතින් ඝණ්ඨාර කතාව තවදුරටත් මඩ ගැසීමේ අවශ්‍යතාවයෙන් පවත්වාගෙන යාම අනවශ්‍ය බව තමයි තුසිත විජේසේන මහතා වැඩිදුරටත් කියන්නේ. ඉතින් ඔහු කියනවා මම ව්‍යාපාරිකයෙක් විදිහට බුද්ධ ශාසනයට මේ විදිහට දෙයක් කරන්නට ගියාම මේ භාවිතා කළ විවිධ දේශපාලන පටු අරමුණු ඉෂ්ට සිද්ධ කරගන්නට ඇතැම්මයි කටයුතු කරන එක හිතට දුකක්, ඒ වගේම තමන් පසුබෑමට ලක්වන්නා වූ කාරණයක් කියලා. ඉතින් ශ්‍රීපාදයේ පරණ ඝණ්ඨාරය කෝ කියන ඒ සිරස්තලයත් එක්කම අපට සිහිපත් වෙනවා පසුගිය දිනයකදී දෙබරයට ගල් ගැහුවා වගේ FCID ප්‍රධානියා කරන ලද හෙළිදරව්ව. ඔහු දැන් විශ්‍රාම ගොස් සිටින්නේ. ඉතින් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසේ ප්‍රධානියා එහෙම නැත්නම් හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා කරන හෙළිදරව්ව පිළිබඳව අද දේශීය පුවත්පත වාර්තා කරනවා. මූල්‍ය අපරාධ කොට්ටාස ලොක්කා රහස් වමාරයි කියලයි එහි දක්වා තිබෙන. ඉතින් රජයේ මූල්‍ය අපරාධ කොට්ටාසේ භාරව සිටි ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි වෛද්‍යාලංකාර විසින් පසුගිය කාලයේ තමන් විසින් කරන ලද පරීක්ෂණ සම්බන්ධ විශේෂ හෙළිදරව්වක් කර තිබෙනවා. ඉතින් මෙහි හඬපටය දර්ශන සහිතවම ඉදිරිපත් කරනු ලැබුවා අද දරන ප්‍රධාන
ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේදී එහිදී ඔහු සඳහන් කරන ලද්දේ රාජපක්ෂවරුන් අත්අඩංගුවට ගැනීම සඳහා විවිධ රජයේ ප්‍රධාන පෙළේ නායකයන්ගෙන් දිගින් දිගටම තමන්ට බලපෑම් එල්ල වූ බවයි. කොහොම වුණත් මෙරට ප්‍රධාන පෙළේ මාධ්‍ය ගණනාවක් හමුවේ කරන ලද මෙම හෙළිදරව්වෙන් පසුගිය කාලයේ රජයේ මූල්‍ය අපරාධ කොට්ටාසයේ යම් යම් පරීක්ෂණ සම්බන්ධවගත් පියවරයන්ට හේතු වූ දේශපාලනමය හා වෙනත් බලපෑම් ගැන ආන්දෝලනාත්මක ප්‍රකාශ ගණනාවක් සිදු වී තිබෙනවා. මෙම බලපෑම් කළ තැනැත්තන්ගේ නම්ගම් සහිතව කර ඇති මෙකී හෙළිදරව්වෙන් පසු ඔහු විදේශගත වූ බවත් විශ්වාස කටයුතු ආරංචි මාර්ග සඳහන් කරනවා. දූෂණ මර්ධන කාර්යාංශයේ ජනාධිපති නීතිඥයෙකු යටතේ ක්‍රියාත්මක වූ බවත් රජයේ කැබිනට් ඇමතිවරුන් හතර දිනක සහ වාමාංශික පක්ෂ නායකයෙකුද ඊට සහභාගී වූ බවත් මෙහිදී පැවසූ රවි වෛද්‍යාලංකාර මහතා බරපතල පැමිණිලි රැසක් මේ ඉදිරිපත් වූයේ මහින්ද රාජපක්ෂ පවුලට සම්බන්ධව බවත් වැඩිදුරටත් කියනවා. ඉතින් ඩුබායි මැරියට් හෝටලයේ අයිතිය සුප්‍රකට මිග් ගනුදෙනුව ඩුබායි බැංකුවල මුදල් ගිණුම් ගත කර තැබීම ගැන විමර්ශනය කළ නමුත් ඒවා පිළිබඳව කිසිදු සාක්ෂියක් අනාවරණය නොවූ බවයි වෛද්‍ය අලංකාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා සඳහන් කර සිටියේ. ඉතින් එහිදී අග්‍රාමාත්‍යවරයාගේ සිට බොහෝ ප්‍රකට චරිත විශේෂයෙන්ම වාමාංශික දේශපාලන පක්ෂයක නායකයෙකුගේ නමක් ආදී වූ දේවල් ඔහු හෙළිදරව් කරන්නට කටයුතු කරා. ඉතින් ඔහු සමග පැවැත්වූ දැවැන්ත සම්මුඛ සාකච්ඡාවක් අද අරුණපුවත්පතේ ඇතුළු පිටුවක පළවී තිබුණා. අපි දුටුවා ඒ අනුව සතියකට වරක් රාජපක්ෂ කෙනෙක් අත්අඩංගුවට ගන්නැයි ඇමතිවරේ කීවා කියලයි එහි සිරස්තලයේදී තිබෙන්නේ. රටමහිල්ලූ FCIDA හිටපු ලොක්කා අරුණට සියලු රහස් හෙළි කරයි කියලා දක්වා තිබෙනවා. කුලශ්‍රී කාර්යවසම් සමගයි රවි වෛද්‍ය අලංකාර මෙලෙස සංවාදයට එළඹෙන්නේ. පොලිස්පති මට නියෝග කළේ ඇමතිවරුන්ගේ නියෝග ක්‍රියාත්මක කරන්න කියලා. සාක්ෂි නැතුව ගෝඨාභය අත්අඩංගුවට ගැනීමට මා විරුද්ධ වුණා. මම මුහුණ දුන් ඉරණම කිසිදු රජයේ සේවකයෙකුට අත් නොබියවා කියලා රවි වෛද්‍ය අලංකාර මහතා සඳහන් කරනවයි කියලා තමයි අරුණ පුවත්පතේ සඳහන් කරන්නේ. ඉතින් නම්ගම් සහිතව ඇමතිවරුන්ගේ නම් ඊට පස්සේ රටේ ප්‍රධාන නායකයන්ගේ නම් සහිතව ඔහු මේ හෙළිදරව්ව කරන ලද බව අප පසුගිය දිනවලදී දුටුවා. නමුත් අද සන්ඩේ ටයිම්ස් පුවත්පතේ ප්‍රධාන සිරස්තල දෙකෙන් එකකින් ඔහුට බරපතල චෝදනාවක් නගා තිබෙනවා. ෆෝම FCID චීෆ්ස් ෆැමිලි ලිංක් ටු මනි ලොන්ඩරින් සස්පෙක්ට්ස්. ඒ අනුව එහි දක්වා තිබෙන්නේ හිටපු FCID ප්‍රධානියාගේ පවුලේ අය ලංකාවේ ඉතාමත් කුප්‍රකට මුදල් විශුද්ධිකරණය සම්බන්ධ සැකකරුවන් සමගින් සම්බන්ධතා පවත්වා ඇති බවයි. ඔහුගේ බිරිඳ ඊට පස්සේ ඔහුගේ දරුවන් සම්බන්ධයෙන් සන්ඩේ ටයිම්ස් පුවත්පත නම්ගම් සහිතව තොරතුරු වාර්තා කරනවා. කෙසේ වෙතත් එළඹෙන සතියේදී කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට මේ පිළිබඳව තොරතුරු අනාවරණය කරන්නට, එහෙම නැත්නම් අපි කියන ෆැක්ස් රිපෝර්ට් කරන්නට බලාපොරොත්තු වෙනවායි කියලත් සන්ඩේ ටයිම්ස් පුවත්පත වාර්තා කරනවා. ඒ අනුව හිටපු FCID ප්‍රධානියා, එහෙම නැත්නම් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසේ ප්‍රධානියා, ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ බිරිඳ සහ පුත්‍රයා සම්බන්ධයෙන් තමයි මේ තොරතුරු කියන්නේ. මනි ලොන්ඩරින් සස්පෙක්ට්ස් ලංකාවේ ඉතාමත් කුප්‍රකට මුදල් විශුද්ධිකරණය සම්බන්ධයෙන්, එහෙම නැත්නම් කළු සල්ලි සුදු කිරීමේ ව්‍යාපාරවලට සම්බන්ධ පුද්ගලයන් එක්ක මේ බිරිඳ සහ පුත්‍රයාගේ සම්බන්ධතාව තියෙනවයි කියලා තමයි මේ විදියට චෝදනා නැගෙන. ඉතින් කොහොම වුණත් අධිකරණය හමුවට ඉදිරිපත් වීමට නියමිත නඩු නිමිත්තක්. ඉතින් එහිදී අධිකරණය නිසි තීන්දුවක් ලබා දුන්නායින් පසුව ඇත්තටම මේ චෝදනා නිවැරදිද, එහෙම නැත්නම් මේ චෝදනා මේ හෙළිදරව්වලින් පසුව නිර්මාණය වුණු චෝදනාද කියා අපට වාර්තා කරන්නට හැකියාවක් ලැබේවි. අපි එතනින් යන්නට සූදානම් සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය සම්බන්ධයෙන්. මෙතෙක් එය එළිදැක්වී නැහැ. ලබන 30 වනදා එළිදැක්වෙන බව තමයි පුවත්පත් වාර්තා කරන්නේ. දිවයින පුවත්පතාද කියනවා සජිත්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ 30 වනදා කියලා. ඒ අනුව නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක නිවාස සහ ඉදිකිරීම සංස්කෘතික කටයුතු ඇමති සජිත් ප්‍රේමදාස මහතාගේ මැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශය ලබන 30 වනදා එළිදැක්වීමට නියමිතයි. අද ලංකාදීපේ නම් කියන්නේ කොටස් දෙකකින් ඉදිරිපත් වෙනවයි කියලා. සජිත්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය අධියර දෙකකින් කියලා ඔහුගේ ඡායාරූපයක් සහිතව අද ලංකාදීපයත් වාර්තා කරනවා. ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ඇමති සජිත් ප්‍රේමදාස මහතාගේ මැතිවරණ ව්‍යාපාරයේ වෙනුවෙන් වන ප්‍රතිපත්ති ප්‍රකාශනයේ අධියර දෙකකින් ඉදිරිපත් නියමිත බවයි ලංකාදීප පුවත්පත වාර්තා කර සිටින්නේ. ඉතින් ඒ අනුව එය සම්පූර්ණ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ලෙස හා එහි සංක්ෂිප්ත ලියවිල්ලක් ලෙස ඉදිරිපත් කිරීමට නියමිත අතර සියලු කරුණවල සාරාංශය ඇතුළත් ලියවිල්ල තැපැල් ඡන්දයට පෙර එළිදක්වනු ඇතැයි දැනගන්නට තිබෙනවා. ඉතින් සම්පූර්ණ ප්‍රතිපත්ති ප්‍රකාශනය විශාල ප්‍රමාණයේ පොතක් ලෙස නිකුත් කරන අතර ඒ තැපැල් ඡන්දයෙන් පසුව නිකුත් කිරීමට ඉඩ ඇතැයි තොරතුරු දැනගන්නට තිබෙනවා. අපි වෙලාව බලමු. නවසු වික්සල් අම්මගේ දෑතට සුමුතුයි තද පැල්ලම් මට්ටොයි.
මේ අතර ජාතික ජනබලවේගයේ ජනාධිපති දුර අපේක්ෂක අනුර කුමාර් දිසානායක මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඊයේ දිනේදී පෙරවරු 9:30ට කොළඹ ශ්‍රී ලංකා පදනම් ආයතනයේදී එළිදක්වනු ලැබුවා. ඒ පිළිබඳවත් අද පුවත්පත් අවධානය යොමු කරලා තිබෙනවා. ඉතින් දේශීය වශයෙන් වගේම විදේශීය වශයෙන්ොත් ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනයේට අවධානය ලබා ගැනීමට එම කඳවුර බලාපොරොත්තු වෙන බව තමයි පුවත්පත් අද වාර්තා කර සිටින්නේ. ඒ අනුව දේශීය පුවත්පත කියන අනුර කුමාර්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශය පිට රටවලටත් කියලා ජාතික ජනබලවේගයේ ජනාධිපති දුර අපේක්ෂක අනුර කුමාර් දිසානායක මහතාගේ ඉදිරි වැඩපිළිවෙල සහ ප්‍රතිපත්ති ප්‍රකාශනය රටවල් කිහිපයේ කිලිදැක්වීම සඳහා කටයුතු සූදානම් කර ඇති බව මෙහෙයුම් කමිටුවේ සමාජික ඒකෝපුටා දක්වමින් දේශීය පුවත්පත අද කියනවා. ඉතින් යුරෝපය, ඇමරිකාව සහ මැද පෙරදිග පදිංචිව සිටින රැකියා කරන ශ්‍රී ලාංකිකයන් හමු වී මෙම දැනුවත් කිරීම සහ එළිදැක්වීම සිදු කිරීමට නියමිතව තිබෙන බවයි සඳහන් වෙන්නේ. ඉතින් තෝරාගත් විශේෂේස්ත්‍රවල ප්‍රවීණයන් හා වෘත්තීයවේදීන් පිරිසක් මේ සඳහා සූදානම් කර තිබෙනවායි කියලත් දේශීය පුවත්පත කියද්දී අද සිළුමිණ පුවත්පත කියනවා ජාතික ජනබලවේගයේ ආවොත් ස්වාධීන මාධ්‍ය කොමිසමක් කියලා. යනුව ජාතික ජනබලවේගයේ රජයක් මගින් ස්වාධීන ජනමාධ්‍ය කොමිසමක් ස්ථාපිත කරනු ලබන බව ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා උපුටා දක්වමින් සිළුමිණ අද වාර්තා කරනවා. සිළුමිණ පුවත්පත මාද කියනවා මාධ්‍යට මැකෝ මැකොසගෙන් කොන්දේසි කියලා. මැකෝ නෙවෙයි, රැංගින මැතිවරණ කොමිසමේ සභාපති හින්දා මැකෝ කියනතෝ මැකොසගෙන් කොනස වගේ නිකම් මැක්කොස්සගෙන් කොන්දේසි කියලා තමයි අද දක්වා තිබෙන්නේ. ජනාධිපතිවරණ තපල් ඡන්ද ලකුණු කරන ස්ථානවලදී හා ජනාධිපතිවරණය පැවැත්වෙන දින මාධ්‍ය ආයතන හා මාධ්‍යවේදීන් කටයුතු කළ යුතු ආකාරය සම්බන්ධයෙන් උපදෙස් මාලාවක් මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා විසින් නිකුත් කර තිබෙනවායි කියලා තමයි සිළුමිණ පුවත්පත කියන්නේ. ඉතින් මීට අමතරව මේ වන විටත් විවිධ මාධ්‍ය ඔස්සේ විශේෂයෙන්ම ජනමාධ්‍යවලටත් වඩා සමාජ ජාලා මාධ්‍ය ඔස්සේ එළිදැක්වමින් පවතිනවා කවුද ජයග්‍රහණය කරන්නේ, මේ අපේක්ෂකයාට සීට මෙච්චරයි, මේ අපේක්ෂකයාට සීට මෙච්චරයි කියලා විවිධ සමීක්ෂණ වාර්තා හුවා දක්වමින් කොමාරි සමාජ ජාලා මත විමසුම් නවත්වන්නයි පැෆරල් ඉල්ලයි කියලා සිළුමිණ අද සිරස්තලයක් පළ කරනවා. ජනාධිපතිවරණයට තරඟවාදීන අපේක්ෂකයන් අතර ජයග්‍රහී අපේක්ෂකයන් තේරීමට සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ සිදු කරනු ලබන මත විමසුම් නැවැත්වීමට කටයුතු කරන්නයි පැෆරල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහතා මැතිවරණ කොමිසමේ සභාපතිවරයාට දන්වා තිබෙනවායි කියලා සිළුමිණ පුවත්පත අද වාර්තා කරනවා. කොහොම හරි ඒ ඉල්ලීම නිසාද දන්නේ නැහැ, ඊයේ දිනේදී අපි පුවත්පත් ඔස්සේ වාර්තා කරා මැතිවරණ කොමිසමේ සභාපතිවරයා සහ ඒ කොමිසම ඉල්ලීමක් කරනවා මේ උපකාරක පන්තිවල, ඊට පස්සේ වෙනත් පෞද්ගලික ආයතනවල, සමාජ මාධ්‍යවල මේ විදිහට පෙර ආදර්ශ මැතිවරණ පවත්වන්නට එපා, ජනාධිපතිවරණය පිළිබඳව මත විමසුම් කරන්නට එපයි කියලා. අපි එතනින් යන්නට සූදානම් අද දේශීය පුවත්පතේ සිරස්තලයකට. දේශීය පුවත්පතත් අද මේ ජනාධිපතිවරණය සම්බන්ධයෙන් තමන්ගේ අවධානය යොමු කරනවා. පුවත්පත් රාශියක් සියලුම පුවත් පවා වාර්තා කරන්න මේ ජනාධිපතිවරණය පිළිබඳව තොරතුරු වාර්තා කරන්නට අපි අරුණ පුවත්පතේ සිරස්තලයකට යමු. අරුණ පුවත්පත කියන්නේ අපේක්ෂකයන් 12 දෙනෙක්, ප්‍රධාන අපේක්ෂකයන් 2 දෙනාට සහාය දක්වන්නට ඉදිරිපත් වෙනවායි කියලා. ඉතින් 35 දෙනාගෙන් 12 දෙනෙකුම ඇත්ත අපේක්ෂකයන් නෙවෙයි කියලා තමයි කියන්නට වෙන්නේ. උන් 12 දෙනෙක් ඉදිරිපත් වෙලා තිබෙන්නේ අනිත් අයගේ අයට කඩේ යන්න කියලාම කෙලින්ම කියමු. අනිත් අයට කඩේ යන්න තමයි මේගොල්ලන් ඉදිරිපත් වෙලා තිබෙන්නේ. ඉතින් ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙ සිටින අපේක්ෂකයන් 35 දෙනාගෙන් 12 දෙනෙක් ප්‍රධාන අපේක්ෂකයාට සහාය පළ කරන බවට නිරීක්ෂණ සංවිධානය විසින් හඳුනාගෙන ඇති බව වාර්තා වෙනවා. ඒ අතර ප්‍රධාන අපේක්ෂකයන් 2 දෙනාගෙන් 1 අයෙකුට අපේක්ෂකයන් 7 දෙනෙක්ද, අනිත් අපේක්ෂකයාට 5 දෙනෙකුද වශයෙන් සහාය පළ කරන බව වාර්තා වෙනවායි කියලා තමයි කියවෙන්නේ. ඉතින් එක්තරා පක්ෂයක ජාතික සංවිධායකවරයා සමග තවත් පක්ෂයක ජනාධිපති දුර අපේක්ෂකයෙක් එකම වාහනේ යනවත් අපි දැක්කා නාම යෝජනා භාර දුන් දිනේදී රාජගිරියේදී. ඉතින් ඒ වගේ අවස්ථා දිගින් දිගටම දැක ගන්නට හැකියාව ලැබුණා. කොහොම හරි අපේක්ෂකයන් 12 දෙනෙක් ඇත්තටම ජනාධිපති වෙන්නට බලාපොරොත්තුවක් නැහැ. ඔවුන්ට අවශ්‍ය වෙලා තිබෙන්නේ කාට හරි කඩේ යන්නට කියලා, මොකක් හරි කොන්ත්‍රාත්තුවක් ඉෂ්ට සිද්ධ කරන්නට කියලා අරුණ පුවත්පත වාර්තා කරනවා. ඉතින් මේක සරල සුගම දෙයක් නෙවෙයි. අපි හාස්‍යයට ලක් කළා, උපහාසයට ලක් කළා, hina වෙලා නවත්වන්නට පුළුවන් දෙයක් නෙවෙයි. මේ අයගේ මේ ඉදිරිපත් වීම නිසා ඔවුන් රුපියල් 75,000ක අප මුදලක් බඳිනවා. ඉතින් ඔය රුපියල් 75,000 නැති වුණත් එකයි තිබ්බත් එකයි මේ අයගේ මේ ඉදිරිපත් වීම නිසා අපි කොයි තරම් මුදලක් ගෙවන්නට ඕනිද? කෝටි 500යි කිව්වා, ඊට පස්සේ දැන් කෝටි 600 දක්වා අය වර්ධනය වෙලා තිබෙනවා. අද සිළුමිණ පුවත්පතේ ඇතුළු පිටුවක වාර්තා කරනවා අපේක්ෂකයන් 35ක බර උසුලන්නට අලුතින්ම සැලසුම් වන ජනාධිපතිවරණ ක්‍රියාන්විතයේ සිද්ගත් තොරතුරු කියලා. ඉතින් සිද්ගත් තොරතුරු නෙවෙයි ඇත්තටම මේවා, සිත් කම්පාවන තොරතුරු. ඉතින් ඡන්ද මධ්‍යස්ථානයටම අමතර කාලයක් ගතවන්නට වෙනවා, විශාල ඡන්ද පෙට්ටි නිර්මාණය කරන්නට වෙනවා. ප්‍රවාහනයත් ලේසි වෙන්නේ නැහැ මේ 35 දෙනෙක් ඉදිරිපත් වීම නිසා. අමතර ඡන්ද කුටි නිර්මාණය කරන්නටත් වෙනවා. ඡන්ද මධ්‍යස්ථාන පිළිබඳවත් වැඩි අවධානයක් යොමු කරන්න
ගන්නට වෙනවා. ප්‍රතිඵල දෙන්නත් වැඩි කාලයක් යනවා. අමතරව කෑම බීම දෙන්නට මේ ඡන්දය ගණන් කරන රජයේ සේවකයන්ට අමතර කෑම බීම දෙන්නටත් සිද්ධ වෙනවා. ඡන්ද පෝලිම් වඩා දිගු වේවි. සලකුණු කරන්න හා පත්‍රිකාව නමා පෙට්ටියට දාන්නත් අමතර කාලයක් ගත වෙනවා. ලී පෙට්ටි ඉවත් කර කාඩ්බෝඩ් වලින් ලොකු පෙට්ටි හදලා තියෙනවා. ඡන්ද පෙට්ටි ප්‍රවාහණයට ලොකු වාහන ඕනෑ වේවි. මුල් මහා අවසන් ප්‍රතිඵල කල්යන ලකුණු, පාසල් පන්සල් පිට්ටනිවල తాවකාලික මඩු නිර්මාණය කරන්නටත් සිද්ධ වෙනවා. කොටින්ම කියනවා නම් මැතිවරණ කොමිසමේ සභාපතිවරයා සඳහන් කරන අන්දමින් පාසල්වල පන්ති කාමරවල හිල් ගුල් හදන්නටත් සිදු වෙයි කියලා තමයි කියවෙන්නේ. තේන ඉතාමත් අමාරුවෙන් හදලා තියෙන පාසල්වල ගුල් හදලා මේ 35 දිනකගේ සිහින ෆැන්ටසිය නිර්මාණය කරන්නට සිදුවීම ඇත්තටම කනගාටුවකට කාරණයක් කියලා තමයි කියන්නට වෙන්නේ. ඉතින් අපේක්ෂකයන් 3 දිනක්, 4 දිනක්, 5 දිනක් ආදී වශයෙන් ඉදිරිපත් වුණා නම් එහි ඇති ලොකු අර්බුදයක් දකින්නේ නැහැ. නමුත් ජයග්‍රහණයේ පේන මානයකටවත් එන්නට බැරි. ඒ වගේම ජනගත කරන්නට කියා විශේෂ මතවාදයකුත් නැති පිරිස් මේ සඳහා ඉදිරිපත් වීම රටේ දුප්පත් රටක මුදල් කාබාසනියා කිරීමක් විදිහට තමයි දක්වන්නට වෙන්නේ. ඉතින් මේ අතරතුරද සෙසු අපේක්ෂකයන් සම්බන්ධයෙන් පුවත්පත් අවධානය යොමු කර තිබුණා. විශේෂයෙන්ම මහේෂ් සේනානායක හිටපු යුද හමුදාපතිවරයා මේ තරගයෙන් ඉවත් වෙනවයි කියලා කටකතාවක් විදිහට පැතිර ගිය කතාව ඒ පාර්ශ්වයෙන් අද ප්‍රතික්ෂේප කරලා තියෙනවා. සන්ඩේ අයිලන්ඩ් පුවත්පතේ ප්‍රධාන සිරස්තලයකින් කියන්නේ මහේෂ් සේනානායක ඩිස්මිස් ක්ලේම්ස් දැට් හී වොන් ටු ස්ටෙප් ඩවුන්. ඒ අනුව ඔහු මේ තරගයෙන් ඉවත් වෙනවයි කියලා ඉදිරිපත් වෙලා තිබෙන මතය තරයේ ප්‍රතික්ෂේප කරන බව තමයි මහේෂ් සේනානායක මහතා සඳහන් කරන්නේ. අද දීයිලන් පුවත්පතේ ප්‍රධාන පිටුවේ සිරස්තලයක් ලෙසින් එය වාර්තා කර තිබෙනවා. ඉතින් කොහොමුණත් ජනාධිපති දුරේ සඳහා තරඟ වැදුණු අයට, ජයග්‍රහණය කරන අයට, පරාජය වෙන අයට සියල්ලන්ටම විවිධ අන්දමේ හතර මහා නිදාන පහළ වෙනවා. ඔබ දන්නවා සමහර අපේක්ෂකයන් නාම යෝජනා ඉදිරිපත් කරන්නේත් නැතුව මේ වන විට රුපියල් කෝටි ප්‍රකෝටි ගණන් මුදල් තමන්ගේ ගිණුම් වලට බැර කරගෙන ඉන්නවා. ඉතින් ඒ අය ඒ මුදල් වලින් තමන්ගේ ජීවිතයේ අවසාන කාලය ඉතාමත් ශාස්ත්‍රීය අන්දමින් ගත කරනු ඇතැයි අපේක්ෂා කරන්නට පුළුවන්. බොහෝ දෙනා රැවටිලා විදේශගතව සිටින අපේ ශ්‍රී ලාංකිකයන් පවා කෝටි ප්‍රකෝටි ගණන් මුදල් මේ අයගේ ගිණුම් වලට බැර කරා. ඉතින් නාම යෝජනා ඉදිරිපත් කරන්නෙත් නැතුව, එහෙම නැත්නම් අප මුදල් තැන්පත් කරන්නෙත් නැතුව මේ විදිහට මහා පරිමාණ ධනස්කන්ධයක් හිමි කර ගන්නට පුළුවන් නම් ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙලා ජයග්‍රහණය කළොත් කොයි වගේ දේවල් ලැබෙවිද කියලා තමයි විමසා සිටින්නට වෙන්නේ. ඒ දුරකාලය තුළදී ලබාගත හැකි සියලුම දේවල් ලබාගෙන ඊට පස්සේ ගෙදර යන ගමන් තවත් දේවල් අරගෙන යන්නට පුළුවන් කියලා තමයි අද පුවත්පත් වාර්තා කරන්නේ. ඉතින් අරුණ පුවත්පතේ 21 වන පිටුවට අපි අවධානය යොමු කරමු. ජනපති ගෙදර යන ගමන් නිල නිවසත් අරන් යයි කියලයි එහි සිරස්තලය දාලා තියෙන්නේ. විශ්‍රාමගිය ජනාධිපතිවරයෙකුට ලැබෙන්නේ මොනවාද කියලාද අරුණ පුවත්පත විමසනවා. JR ජයවර්ධන, R ප්‍රේමදාස, DB විජේතුංග, චන්ද්‍රිකා බණ්ඩාරනායක, මහින්ද රාජපක්ෂ, ඒ වගේම මෛත්‍රීපාල සිරිසේන කියන මහත්ම මහත්මීන්ගේ ඡායාරූප සහිතව අද ජන ජනාධිපතිවරුන්ට ලැබෙන දේවල්, ගෙදර අරන් යන දේවල්, විශ්‍රාම වැටුප් ලැබෙන විදිය, ඊට පස්සේ වැන්දපු ස්වාමි පුරුෂයෙක් හෝ වැන්දපු බිරියක් ඉන්නවා නම් ඔවුන්ට ලැබෙන දේවල්, ඊට පස්සේ තමන්ගේ මරණය දක්වා ලැබෙන ඒ සුඛෝපභෝගී ජීවිතය පිළිබඳව අද අරුණ පුවත්පත අනාවරණය කරනවා. ඉතින් චන්ද්‍රිකා ගන්න හැදු වරප්‍රසාද නතර කළේ උසාවි තීන්දුවකින්. JR නිල නිවසත් ගත්තේ නැහැ. DB කොළඹ අතහැර පිළිම තලාවේ ගෙදර පදිංචි වුණා ආදී වශයෙන් අනුසිරස්තල රාශියකුත් අද අරුණ පුවත්පත වාර්තා කර සිටිනවා. ඉතින් අපිට ජනාධිපතිවරුන් රාශි නඩත්තු කරන්නටත් වෙනවා. හිටපු ජනාධිපතිවරුන් රාශියක්, ජනාධිපතිනියන් රාශියක්. ඉතින් ඒ කතාව පිළිබඳව තමයි අරුණ පුවත්පත මෙලෙසින් වාර්තා කර තිබෙන්නේ. ඉතින් හිටපු ජනාධිපතිවරුන් පිළිබඳව කතා කරද්දී අර තරගයකට ඉදිරිපත් නොවුණු කෙනෙක් නිසාද කියන්නට අපි හරියටම දන්නේ නැහැ. DB විජේතුංග මහතා සුවිශේෂී චරිතයක් බවට පත් වුණා. ඔහු මේ සැප සම්පත් බොහෝ විට ප්‍රතික්ෂේප කරා. ඔහු වඩාත් කැමැත්තක් දැක්වේ තමන්ගේ ගැමි බිරිඳ සමග ගැමි ගෙදරට වෙලා තමන්ගේ විශ්‍රාම ජීවිතය අවසාන කාලය ගත කරන්නට. ඉතින් මේ පිළිබඳවත් අද මේ ලිපියෙන් අවධානය යොමු කරලා තියෙනවා කියලා තමයි කියන්නට වෙන්නේ. අපි විරාමයකට ගිහිලා විරාමින් අනතුරුව දර්ශන සහිතව තවත් බොහෝ තොරතුරු ඔබ වෙත ගෙන එන්නම්. අද නිදහස් සමාජයක් තියෙනවා. තමන් නිදහස ජීවත් වෙන්න පුළුවන්. ඒ නිදහස වැඩි කරගන්නවද නැත්නම් අඳුරු ගියා ගිහින් නිදහස නැති කරනවද? නැවතත් මේ රාජ්‍ය සේවය ඵලදායි සේවයක් බවට පත් කරනවා තමුන් වහන්සේලා වෙනුවෙන්. ජාතික ආරක්ෂාව තහවුරු කරමින් තේජස්වන්ත දේශයක් අපි නිර්මාණය කරමු. රජිත් ප්‍රේමදාස පුතාණෝගේ වචනින් කියනවා නම් කසිකබල් ආණ්ඩුව, ඒ කසිකබල් ආණ්ඩුව ගෙදර යවන්න තව තියෙන්නේ දින 20කට වඩා අඩු කාලයක්. මගේ අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය බොටින්ම වැසිකිළියට ගියාන් පස්සේ වතුර බාල්දි වුණත් අරන් එන්න පුළුවන් මට්ටමේ තමයි දැන් මේ අපේක්ෂකව වැටලා ඉන්න තැන.
මේ වෙනස නම් ඔබට වැදගත්. සාමාන්‍ය වැසිකිලි පවිත්‍රකාරක ස්වභාවිකව වියෝජනය නොවේ. පිරිසිදු කිරීමෙන් පසුව වල තුල එක් රැස් වෙයි. හිතකර ශුද්ධ ජීවි ක්‍රියාකාරීත්වයද මර්ධනය වේ. ස්වභාවිකව දිරාපත් වීමේ ක්‍රියාවලිය අවහිර වී වැසිකිලි වල උතුරා යෑමට හේතු වේ. බයෝක්ලීන් පිරිසිදු කිරීමෙන් පසුව පහසුවෙන් වියෝජනය වී යයි. හිතකර ශුද්ධ ජීවින්ද ආරක්ෂා වී ස්වභාවික දිරාපත් වීමේ ක්‍රියාවලිය අඛණ්ඩව සිදු වේ. උතුරා යෑම වලක්වයි. හෙට දන්න අය අද ගන්නවා බයෝක්ලීන්. ට්‍රිපල් එන්සයිම ක්‍රියාකාරී ඕල් අවුට් ඇඳුම් දිරායාම වලක්වාලයි සැබෑ පැහැය ආරක්ෂා කරයි. මැෂිමින් හෝ දෑතින් සෝදාගත හැකිය. ඕල් අවුට් රේදි සෝදන ධීරය. මට ඕනේ කොහොම හරි දොර ජනෙල් ටික ඉවර කරගන්න. එතකොට මේ ෆිනිෂ් කරගන්න ඕනේ. ෆිනිෂ් කරන්න? ඇයි මහත්තයා? ඉවරුණාට වැඩක් නැහැනේ ෆිනිෂ් එක නැත්තම්. නෑ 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 නෑ. මට ඕනේ ෆිනිෂ් කරගන්න. හරියටම ෆිනිෂ් කරගන්න නම් ලෝකෙදම තියෙන සේලක් වෝටර් බේස් විතරයි මහත්තයා. ලීයක් ඉවර කරගන්නේ නැතුව ෆිනිෂ් කරගන්න නම් ලොව ඇති එකම දවාලේපණය සේලක් වෝටර් බේස් ජෙට් විතින් පමණයි. ෂා. දැන් ෆිනිෂ් එක තේරෙන්නේ. ෆිනිෂ් කරගන්න නම් සේලක් වෝටර් බේස් තමයි. රාත්‍රි කාලයේදී දාවකයා පාසුවෙන් හඳුනාගත හැකි ඩියෝන් එෆෙක්ට් එක සහිත DSI Genex motor bicycle tire දැන් විලඳපොලේ ලබාගත හැකි. අන්තර්ජාතික පිළිගත් වෘත්තිකයෙකු වීමට ඔබ සතු වූ සීනේ සැබෑ කර ගැනීමට ඔබ හායික් වන්න. මූලික සාධක පත්‍ර පාඨමාලාවල සිට PhD උපාධිය දක්වා nursing, biomedical science, physiotherapy හා teaching අධ්‍යාපන ශිස්ත්‍රවල පාඨමාලා අප සමග අරඹ ඔස්ට්‍රේලියාව, එංගලන්තය, යුරෝපය සහ ඇමරිකාව යන රටවලදී සම්පූර්ණ කර ගැනීමට දැන්ම අමතන්න 0766 56 60 78 හෝ 0114 65 11 44. DSI Tires, any bike, one tire. අරුණ සමග මිලියනයක්. අරුණ පළමු සංවත්සරයේ වෙනුවෙන් මාසිකව රුපියල් මිලියනය බැගින් දිනා ගන්න. මෙරට පුවත්පතකින් පාඨකයන්ට ලැබෙන විශාලතම ත්‍යාගය හිමිකර ගැනීමට ඔබ කල යුත්තේ දිනපතා අරුණ කියවා එහි පුවතක් ඇසුරින් ඇසෙන සරල පැනයට පිළිතුරු දීම පමණයි. දිනුම් අවස්ථා වැඩි කර ගැනීමට දිනපතාම අරුණ කියවා මාසය පුරාම පිළිතුරු එවන්න. November 16th, the battle for the presidency. With a competition tougher than ever, One Network has continuing coverage of the election. As the campaign rolls out, we will break it down and bring you all the things you need to know about the candidates. As Sri Lanka decides, the battle for the presidency is on. And we are Sri Lanka's Election Network. Then SLS Sathike Samagin Remastela Set Yogurt. Be healthy, be active. හරිත තේ සාරයෙන් අනුන හඳුන්වා දෙන සේරි ග්‍රීන් ටී ඇන්ටි රින්කල් ෆේස් වොෂ්. සම අභ්‍යන්තරයේ මෙන්ම සම මතු පිටද සක්‍රීයව ක්‍රියා කර සමට හිතකර pH අගය තහවුරු කරමින් සමේ තෙතමනය රැකදෙන අතර එහි අඩංගු ස්වාභාවික ප්‍රතිඔක්සිකාරක ගුණ මගින් සම රැලි වැටීම පාලනය කර තරුණ පෙනුම රැකදෙයි. සේරි ග්‍රීන් ටී ෆේස් වොෂ් ඔබ තවත් ලස්සන කරයි. ජපන් තාක්ෂණය දැනට ඔබින විදුලිය පිරිමසින ලක්ෂපාන LED. දැනට ඔබින විදුලිය පිරිමසින ලක්ෂපාන LED වීති ආලෝකයට කාර්යාලයට කර්මාන්ත ශාලාවට සුපිරි අලවිසලට ක්‍රීඩාගාරයට එලිමහනට කාලයක් සමග දීප්තිය අනුනවන වසර පහක වගකීමක් සමග ජපන් තාක්ෂණය දැනට ඔබින විදුලිය පිරිමසින ලක්ෂපාන LED. Kiehl's අපේ මේ විශේෂ වට්ටම් ඔබ වෙනුවෙන්මයි 30% වට්ටමක් සමග සර්ෆ් මැටි ටොප් ලෝඩ් ලීටර් 1.02ක් දැන් රුපියල් 455යි. Nexus සමාජ ගෑම්ට 25% වට්ටමක් සමග මාංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් ග්‍රෑම් 190ක් දැන් රුපියල් 77යි. Kiehl's. මැෂිමින් හෝ දෑතින් සෝදාගත හැකිය. ඕල් අවුට් රේදි සෝදන ධීරය. දෙරණ අරුණ
Sri Lanka's Breakfast Show. අපේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මේ දවස්වල ටිකක් මුනිවත රකින්නවද නිහඬ ප්‍රතිපත්තියක ඉන්නවද එතුමා ස්වාධීනව ඉන්නවයි කියලා තමයි කිව්වේ මේ ජනාධිපතිවරණය සම්බන්ධයෙන් කොහොම වුණත් මොකද්ද වෙන්නේ ඊට පස්සේ අර කලින් කිව්වා වගේ පොළොන්නරුවට ගිහිල්ලා කුඹුරක් කොටාගෙන ඉන්නවද කියලා දන්නේ නැති නිසා ඉතින් අපි පුවත්පත්වල පිටු පීර පීරා බැලුවා මොකද්ද එතුමාගේ අදහස කියලා දිවේ නිර්දා සංග්‍රහය කියනවා නව සන්ධානයේ සමනායකත්වය මෛත්‍රී සහ මහින්දට කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අතර ගොඩනගෙන පුල් සන්ධානයේ සමනායකයන් ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ ඊට පස්සේ ජනාධිපති මහින්ද රාජපක්ෂයන් මහත්වරුන් කටයුතු කරන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ වැඩ බලන සභාපති මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතා ඉරිදා දිවයිනට සඳහන් කරයි කියලා තමයි ඒ පුවත්පත වාර්තා කරන්නේ. හැබැයි අද දේශීය පුවත්පත නම් කියන්නේ පක්ෂ 20 සන්ධානයේ නායකයා මහින්ද සභාපති මෛත්‍රීපාල කියලා. එයානුව පක්ෂ 20ක සහභාගීත්වයෙන් ලබන 31 වනදා අත්සන් කෙරෙන ශ්‍රී ලංකා නිදහස් පොදු ජන සන්ධානයේ නායකත්වය විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාටත් සභාපතිත්වය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාටත් ලබා දීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා පොහොට්ටුවේ එකඟත්වයක් ඇති වී තිබෙන බවයි කියවෙන්නේ. ඒ වගේම මෙම සන්ධානයේ ප්‍රධාන ලේකම් දුරේ බැසිල් රාජපක්ෂ මහතා පිරිනැමෙන බවත් වාර්තා වෙනවයි කියලා කියවෙනවා. කොහොමුණත් ලංකාදීපේ නම් කියන්නේ ජනපති ලබන සතියේ ඉදිරි මඟ පහදයි කියලා. ඒ කියන්නේ තවමත් අවිනිශ්චිත තත්වයක් තිබෙන්නේ. අපි බලමු ලංකාදීපේ සිරස්තලයක් ජනපති ලබන සතියේ ඉදිරි මඟ පහදයි. සිය ඉදිරි ක්‍රියාමාර්ගයේ සම්බන්ධයෙන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ලබන සතියේදී ප්‍රකාශයක් කරනු ඇතැයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවයි කියලා අද ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. මේ අතරතුර ගෝඨාභය රාජපක්ෂ මහතා පුළුල් ඥානමය පරාසයක් නිර්මාණය කිරීම සඳහා තමන්ගේ අදිෂ්ඨානය මේ විදිහට ප්‍රකාශ කළා. අද ලෝකයේ ආර්ථික සංවර්ධනයත් එක්ක විශේෂයෙන්ම බුද්ධිය මුල් කරගත් ඥානය මුල් කරගත් ආර්ථික සංවර්ධනයත් එක්ක අපේ රටට හොඳ අවස්ථාවක් ලැබිලා තිබෙනවා. අපි මේ අවස්ථාවෙන් ප්‍රයෝජනට ගන්නට ඕන. විශේෂයෙන්ම තොරතුරු තාක්ෂණය, පරිගණක තාක්ෂණය මේවා හරහා විශාල රැකියා ප්‍රමාණයක් අපිට උත්පාදනය කරන්නට පුළුවන්. කලා අංශයෙන් ඉගෙනගත්ත අයට පවා මේ ශාස්ත්‍රයේ රැකියා කරන්නට පුළුවන්. අද මේ ශාස්ත්‍රයට යෙදිලා ඉන්න සමාගම් සමග අපි සාකච්ඡා කරාම ඒ අය විශේෂයෙන්ම ඉහළ බුද්ධියක් තියෙන තරුණයන් විශාල ප්‍රමාණයක් රැකියාවලට යොදවලා තියෙනවා. අපේ රජයක් යටතේ නැවතත් මේ රාජ්‍ය සේවය ඵලදායි සේවයක් බවට පත් කරනවා තමුන්නාංශලා වෙනුවෙන්. ඉතින් මේ තමුන්නාංශලා දන්නවා අපිට බාර දුන්නු සෑම අභියෝගයක්ම අපි ජයගත්තා. ඒ වගේම අද මේ රට ගොඩනගන අභියෝගය, රටට නැවත ආරක්ෂාව ගෙනන අභියෝගය අපි ජය ගන්නවා. තමුන්නාංශලා මා කෙරෙහි විශ්වාසය තියන්න. තමුන්නාංශලා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කෙරෙහි විශ්වාසය තිබ්බා. ඒ වගේ මා කෙරෙහි විශ්වාසය තියන්න. මට ලැබුණු අභියෝග සෑමක්, මට ලබා දුන් වගකීම් සෑම දෙයක්ම මම ඉෂ්ට කරා. තමුන්නාංශලා දන්නවා. ඒ වගේ මේ වගකීමත් මං සාර්ථකව ඉෂ්ට කරනවා. සිලිමේ පුවත්පත වාර්තා කරනවා ප්‍රබල චරිත දෙකක් මැතිවරණ වේදිකාවට කියලා. මෙරට දේශපාලනයේ ප්‍රබලතම චරිත දෙකක් ඉදිරි දෙසතිය තුළ ජනාධිපතිවරණ ප්‍රචාරණ වේදිකාවට ගොඩවීමට සූදානම් බවයි සිලිමිනට කියවෙන්නේ. දැනට විදේශගතව සිටින මෙම දේශපාලන නායකයන් දෙපළ මේ වන විට වෙන්වෙන් වශයෙන් මෙවර ජනාධිපතිවරණයේ ක්‍රියාන්විතය සම්බන්ධයෙන් අධ්‍යයනය කරමින් සිටින බවත් ඔවුන් ඊට අදාළ විශ්ලේෂණ වාර්තා සහ විශ්වාසවන්ත පුද්ගලයන් හරහා ශ්‍රේෂ්ඨ තොරතුරු ලබා ගන්නා බවත් වාර්තා වෙනවායි කියලා සිලිමින පුවත්පත කියන තුන් මේ ප්‍රබල චරිත දෙක එකක් චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග හිටපු ජනාධිපති නියදයි අප දන්නේ නැහැ. කෙසේ වෙතත් ඉරිදා ලංකාදීපයේ කියනවා චන්ද්‍රිකාගේ තීන්දුව මේ සතියේ කියලා. ඒ අනුව බ්‍රිතාන්‍යයේ පෞද්ගලික සංචාරයක නිරතව සිටින හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය මේ සතියේදී දිවයිනට පැමිණීමට නියමිතව ඇතැයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවා. එතුමිය දිවයිනට පැමිණීමෙන් පසුව ජනාධිපතිවරණය සම්බන්ධයෙන් සිය ස්ථාවරය ප්‍රකාශයට පත් කරනු ඇති බවත් එම ආරංචි මාර්ග සඳහන් කරනවා. ඉතින් කොහොමුණත් මේ ප්‍රකාශය මොකක්ද කියලා වැඩි මල්ල ඔබලා බලන්නට ඕනේ ලිහිලම බලන්නට පුළුවන් දිවයින පුවත්පතේ මේ ප්‍රවෘතියෙන්. ඒ අනුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැක ගැනීමට චන්ද්‍රිකාගෙන් සමුළුවක්, චන්ද්‍රිකාගේ ප්‍රධානත්වයෙන් සමුළුවක් කියලා සිරස්තලයක් දිවයින පළ කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැක ගැනීම සඳහා වූ මහ සමුළුවක් නොවැම්බර් මාස 5 වෙනිදා සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේදී පවත්වන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුරැකීමේ සංවිධානයේ කැඳවුම්කරු බණ්ඩාර අතුකෝරාල මහතා උපුටා දක්වමින් දිවයින ඉරිදා සංග්‍රහය අද වාර්තා කරනවා. මේ අතරතුර ඒකීය ශ්‍රී ලංකාවක ජාතික ආරක්ෂාවට සහ ආර්ථිකයට ලබා දෙන ස්ථානය පිළිබඳව ජනාධිපති දුරාපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා දක්වන අදහසයි මේ.
අලුත් දර්ශනයක් ඔස්සේ නව ගමනක් නව පිළිරිතක් තුලින් රට තුල කාර්මික විප්ලවයක් ආරම්භ කරමින් අප මාතෘභූමියට සෞභාග්‍ය උදා කිරීමේ අදිෂ්ඨානය අපි අපේ ගමන දියත් කරන්නට බලාපොරොත්තු වෙනවා. උපතුමන්ලා සියලු දෙනාටම කියන්නට කැමති ඒකීය ශ්‍රී ලංකාවක් තුල බුද්ධ ශාසනයට මුල් තැන ලබා දීලා අපි ජාතික ආරක්ෂාව තහවුරු කරමින් තේජස්වන්ත දේශයක් අපි නිර්මාණය කරන මේ නිර්මාණය කරන දේශය තුල ශීඝ්‍ර ආර්ථික සංවර්ධනයක් ක්‍රියාත්මක කරලා මේ රටේ ජනපරපුරේ සෑම සියලු දෙනාටම සංවර්ධනයේ ප්‍රතිලාභ ලැබෙන ආකාරයට අපේ ආර්ථිකය හසුරවන්නට අපි කටයුතු කරනවා. මේ රටේ ජීවත් වන ග්‍රාමීය ජනතාව, නාගරික ජනතාව, මධ්‍යම පන්තිය මේ හැම දෙනා වෙනුවෙන් තමන්ගේ ආර්ථික සමාජීය දේශපාලන ශක්තිය වර්ධනය වන ආකාරයේ ජාතික ආර්ථික සැලැස්ම අපි රටට හඳුන්වා දෙන්නට යන. හිතවත් මිත්‍රවරුනි, අපේ රටේ දැවැන්තම ශක්තිය වන තාරුණ්‍ය වෙනුවෙන් උපතිසාපති කොට්ටාසයක් පාසා රටේම ජාත්‍යන්තර තලයේ තාක්ෂණ විද්‍යාල ආරම්භ කරලා නැනෝ තාක්ෂණය, ඩිජිටල් තාක්ෂණය, පරිගණක තාක්ෂණය, තොරතුරු තාක්ෂණය, ඉංග්‍රීසි භාෂා සාක්ෂරතාවය අපේ යොවුන් පරපුරේ අභිවෘද්ධිය උදෙසා අපි ආරම්භ කරන්නට කටයුතු කරනවා. අද දේශීය පුවත්පත වාර්තා කරනවා වෛද්‍ය සංගමයේ සජිත් හමුවක කියලා. යනවා පසුගිය කාලේ රජයේ සමග බරපතල ගැටුම් ඇති කරගත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ ජේෂ්ඨයන් ජනාධිපති දුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා මුණ ගැසී තිබෙනවා. අමාත්‍ය රංජිත් මද්දුම බණ්ඩාර මහතා තමයි මේ කපුකම කරලා තියෙන්නේ. කොමුණත් විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහතා ප්‍රමුඛ පිරිසක් ගිහිල්ලා මේ විදිහට සජිත් ප්‍රේමදාස මහතා හමුණයි කියලා දේශීය පුවත්පත වාර්තා කරනවා. මේ අත සති අග අරුණ පුවත්පතද කියා සිටින්නේ සජිත්ගේ හැසිරීම නිසා එක්සත් ජාතික පක්ෂ නායකත්වය කැළඹෙයි කියලා. ලග්ගලදී අගමැතිට හූකීම, මරණ දඬුවම ලබා දෙන බව පැවසීම, සජින් වාස්සා මර්වින් සජිත්ට කර ගැසීම කියන සිරස්තල එක්ක සතියගේ අරුණ මේ පුවත්පත පුවත වාර්තා කරනවා. ඔබ දකින්න ඇති මර්වින් සිල්වා මහත්මයා ලොකු කතන්දර ගොඩක් තියෙන කෙනෙක්. ඒ මහත්යත් ඉතින් සජිත් ප්‍රේමදාස මහතාගේ වේදිකාවට ගොඩ වුණා. එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ අපේක්ෂක සජිත් ප්‍රේමදාස ජනාධිපති ව්‍යාපාරයට සම්බන්ධ කරගෙන සිටින හා මැතිවරණ වේදිකාව සිදු කරන ප්‍රකාශන නිසා එක්සත් ජාතික පක්ෂ නායකයන් දැඩි අර්බුදයකට මුහුණ පා ඇති බව වාර්තා වෙනවා කියලා සතියග අරුණ පුවත්පත වාර්තා කරනවා. ඉතින් ආසන්නතම සිදුවීම ලෙස රාජ්‍ය අමාත්‍ය වසන්ත සේනානායක මාධ්‍යමයක් පවත්වා පසුගිය බදාදා ඉදිරිපත් කළ ප්‍රශ්නාවලියත් සමග මෙම තත්ත්වය උත්සන්න වී තිබෙනවා. ඊළඟ ආණ්ඩුවේ අගමැතිවරයා බැඳුම් කර චෝදනා ලාභීන් පාසුකු ප්‍රහාරයට සම්බන්ධයයි චෝදනා එල්ල වී ඇති අය එම ආණ්ඩුවට සම්බන්ධ කරගන්නේද, අධිවේගී මාර්ග හොරුපත් කරන්නේද, අන්තවාදීට සහාය පළ කරන අය ප්‍රචාරක කටයුතු සඳහා සහභාගි වීම ආදී ප්‍රශ්න රාශියක් රාජ්‍ය අමාත්‍යවරයා විසින් ඉදිරිපත් කර තිබුණා. ඉතින් මේ අතර පසුගියදා ලග්ගල පැවති ජනරැලියකට සහභාගි වූ අගමැති රනිල් වික්‍රමසිංහට පාක්ෂිකයන් විසින් හූ කීම කෙරෙහි නායකත්වය අවධානය යොමු කරලා තියෙනවා කියලා තමයි අද වාර්තා වෙලා තියෙන්නේ. ඉතින් එක්සත් ජාතික පක්ෂ නායකත්වය කැළඹේ කියලා සතියග අරුණ මෙලෙසින් වාර්තා කරනවා. මේ අතර විමල් වීරවංශ මහතා මේ ආණ්ඩුවට කසිකබල් ආණ්ඩුව කියලා චෝදනාවක් කරනවා. අපේ ආදරණීය මාතෘභූමිය නායකයෙක් ඉල්ලන වෙලාවකුයි අපිට ඉස්සරහ අපිට මේ උදා වෙලා තිබෙන්නේ. අවුරුදු හතරමාරක කැඳ ආණ්ඩුව, වගතුවක් නැති ආණ්ඩුව, මහජනයා දුකෙන් දුකට ඇදවට්ටපු ආණ්ඩුව, මුළු රටම බියෙන් ත්‍රස්ත කරපු ආණ්ඩුව, සජිත් ප්‍රේමදාස පුතාණෝගේ වචනින් කියනවා නම් කසිකබල් ආණ්ඩුව. ඒ කසිකබල් ආණ්ඩුව ගෙදර යවන්න තව තියෙන්නේ දින 20කට වඩා අඩු කාලයක්. මගේ අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය, එදා ගම්මිරිස් කොවියට හම්බ වුණා රුපියල් 1500ක්. දැන් ඒක 400ට වැට්ටුවා. අපි සහතික වෙනවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් ගොඩනගෙන රටේ ඒ ගම්මිරිස් ප්‍රතිපනනය කරන ජාවාරම නැත්තටම නැති කරනවා. ආයි සෝසවන්න ඉඩ තියන්නේ නැහැ. රාජ්‍ය සේවකයව තේරුම් ගන්න පුළුවන්, රාජ්‍ය සේවකයට ඕන දේ දෙන්න පුළුවන්, ආරක්ෂක ලේකම් හැටියටත් හමුදාවේ නිලධාරියෙක් හැටියටත් රාජ්‍ය සේවයේ වැටුප් ලබමින් සේවය කරපු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට පමණයි. මේ ප්‍රතිපත්තිය එතුමා එළිදැක්වට කෝතාම පුතානෝගේ ප්‍රතිපත්තියක් නෑ. දැන් 30 වෙනිදා 31 වෙනිදා මේ රටේ රාජ්‍ය සේවකයෝ තැපැල් ඡන්දෙ දෙන්න යන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ප්‍රතිපත්තිය විතරක් කියවලා. පුතානෝගේ ප්‍රතිපත්තිය දාන්නේ නොවැම්බර් 1 වෙනිදා. ඇයි රාජ්‍ය සේවකයාට කියවන්න ප්‍රතිපත්තිය දාන්නේ නැත්තේ? අන්න අන්තවාදී දෙමළ දේශපාලන පක්ෂත් එක්ක තියෙන ඩීල් එක
තැපැල් ඡන්දට කලින් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ දාලා එළියට ආවොත් තැපැල් ඡන්ද අඩු වෙනවා ඒ හන්ද තමයි තැපැල් ඡන්ද පන්නලා පුතානෝ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ එළියට ගන්න. අද දේශීය පුවත්පත වාර්තා කරනවා 102%කින් උද්ධමනය නැගී ඒ අනුව පසුගිය මාසය තුල මෙරට උද්ධමන අනුපාතයේ 102%කින් පමණ ඉහළ ගොස් ඇතැයි ශ්‍රී ලංකා මහ බැංකු වාර්තා උපුටා දක්වමින් තමයි පුවත්පත කියන්නේ. අගෝස්තු මාසයේ උද්ධමන අනුපාතය ලෙස වාර්තා වූයේ 103.4%. ඒත් සැප්තැම්බර් මාසයේ හමාරවන විටයේ 105%ක් නක්වා ඉහළ ගොස් තිබුණා. ගෑස් හා ඉන්ධන මිල ගණන් යම් මට්ටමකින් අඩු වී ඇතත් කිරිපිටි ලූණු එළවලු මිල ගණන් දැනටමත් ඉහළ ගොස් තිබෙනවා. පවත්නා මිල මට්ටමේ ඉහළ යාමේ වේගය මේ ආකාරයට පැවතුනොත් ඉදිරියේදී උද්ධමන අනුපාතයේ තවදුරටත් ඉහළ යන ඇති බව මහ බැංකු ප්‍රකාශකයෙක් සඳහන් කරනවා. ඉතින් ලංකාවේ බදු මුදල් ඊට පස්සේ ණය මුදල් වලට අමතරව ඔන්න තවත් අලුත් ආදායම් මාර්ගයක් හොයාගෙන තියෙනවා. විශේෂයෙන්ම පොලිසිය මුල් වෙලා ඒ අනුව ඩෝප්‍රියදුරු මෙහෙයුමෙන් ආණ්ඩුවට රුපියල් කෝටි 53ක ආදායමක් කියලායි වාර්තා වෙන්නේ. ඉතින් බීමත් රේදුරන් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිස් රථවාහන අංශයේ ක්‍රියාත්මක කළ දීපියාප්ත මෙහෙයුමේදී මාස 3යි දින 20ක් ඇතුළත අත්අඩංගුවට ගත් රේදුරන් අධිකරණය වෙත ඉදිරිපත් කර රුපියල් 53.62 ලක්ෂයකට අධික දඩ මුදලක් රජයට ලබා ගැනීමට කටයුතු කරයි කියලා කියනවා. ඉතින් ඒක නම් හොඳ දෙයක්. මොකද රියානුතුරක් කියන එක අවිනිශ්චිත දෙයක්. නමුත් බීලා වාහනයක් එළවනවා, එහෙම නැත්නම් මත් මතින් යුතුව සුක්කානමක් අතර ගන්නවයි කියන්නේ සිතාමතා චේතනාන්විතව කරන්නා වූ බරපතල වරදක්. ඉතින් මීටත් වඩා 25,000ක් මදි ලක්ෂයක් විතර දඩයක් නියම කරාට කිසිදු වරදක් නැහැ. කාටවත් ඒක ගැන කියන්නටවත් අයිතියක් නැහැ කියලා තමයි අපි විශ්වාස කරන්නේ. අපි එතනින් යමු රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා නිදහස ගැන කියන කතාවට. අද නිදහස් සමාජයක් තියෙනවා. තමන්ගේ නිදහස ජීවත් වෙන්න පුළුවන්. ඒ නිදහස වැඩි කරගන්නවද නැත්නම් අඳුරු ගිය ගින් නිදහස නැති කරනවද? අද ඕනෑම තොරතුරක් හොයන්න පුළුවන්. අද තොරතුරු ගැනීමේ පනත තියෙනවා. අපිට ලීලා ඕන එකක් අරගන්න පුළුවන්. අතුරුදහන් වුණත් අතුරුදහන් ඌගේ කොමිසම තියෙනවා. එතෙන්ට ගිහින් කියන්න පුළුවන්. ස්වාධීන රජයේ සේවයක් තියෙනවා. ස්වාධීන මැති වෙන කොමිසමක් තියෙනවා. ස්වාධීන පොලිසියක් තියෙනවා. මානව හිමිකම් ආරක්ෂාවක් තියෙනවා. අපි එක අග්‍රවීෂකාරයෙක්වත් ඇදගෙන ගිහින් අයින් කරේ නැහැ. සේවය කරපු හැම එක්කෙනම කාලේ අවසන් වෙලා අලුත් එක්කෙනෙක් පත් කර. බය නැතුව ආණ්ඩුවට විරුද්ධව තීරණ දෙන්න. අන්න ඒක ආරක්ෂා කරන්න මතක තියාගන්න. ඒක ආරක්ෂා කරන්නයි මම කියන්නේ. සජිත් ප්‍රේමදාස ජනාධිපති කරවලා අපි තවත් නීති ගෙනල්ලා මේ රටේ මූලික අයිතිවාසිකම් තවත් ශක්තිමත් කරනවා කියලා මම කියන්න කැමතියි. කොහොමද තියෙන්නේ කතා කිරීමේ නිදහස අමු අමුයේ උල්ලංඝනය කරපු අයට කතා කිරීමේ නිදහස ගැන කතා කරන්නට නිදහසක් තියෙන එක ගැන සන්තෝෂ වෙන්නට පුළුවන්. අපි එතනින් යමු. පාස්කු ප්‍රහාරය දා වහාම ශ්‍රී ලංකාවට පැමිණීමට නොහැකි වීම ගැන ජනපති කළ ප්‍රකාශය අසත්‍යයි කියලා සිරස්තලයක් තිබෙනවා. මෙය කියන්නේ කොමිසමයි. ඒ අනුව පාස්කු ත්‍රස්ත ප්‍රහාරය එල්ල වූ සැනින් තමාට සිංගප්පූරුවේ සිට වහාම ශ්‍රී ලංකාවට පැමිණීමට නොහැකි වූයේ ගුවන් යානා පහසුකම් නොතිබූ නිසා බවට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයාබැලීමට පත් කළ පාර්ලිමේන්තු විශේෂ තීරීම් කාරක සභාව හමුවේ කළ ප්‍රකාශය අසත්‍යක් බව එම තීරීම් කාරක සභාව නිකුත් කළ අවසන් වාර්තාවේ සඳහන් කරලා තියෙනවා කියලා දිවයින පුවත්පත වාර්තා කරනවා. මීට අමතරව පුවත්පත් කිහිපයක්ම මේ කොමිසමේ වාර්තාවට අවධානය යොමු කරලා තිබුණා. ඒ අනුව දේශීය පුවත්පත් අද කියනවා බුද්ධි පුහුණුවක් තිබුණේ නැහැ, ජාතික බුද්ධි ලොක්කා පිළියරන්. ඒ අනුව තමන්ට සහ අනිකුත් අයට අදාළ බුද්ධි පුහුණුව නොතිබූ බවත් පාස්කු දින ප්‍රහාරයේ සිදුවීමට මෙම අඩුපාඩුව පාදක වී ඇති බවත් ජාතික බුද්ධි ප්‍රධානියා විසින් පිළිගෙන ඇත. ඒ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පත් කළ පාර්ලිමේන්තු විශේෂ කාරක සභා වාර්තාවේ සඳහන් කර තිබෙනවා. ඉතින් ලංකාවේ බොහෝ ශ්‍රේෂ්ඨවලට එහෙම පුහුණුවක් තිබෙන, ඒ සම්බන්ධයෙන් අධ්‍යාපනයක් තිබෙන, ඉගෙන ගැනීමක් තිබෙන, කියවීමක් තියෙන අය නෙවෙයි පත් වෙන්නේ. අදාළම තමයි පත් වෙන්නේ. කිසිම දෙයක් ඒ විශ්ය ගැන දන්නේ නැති අය පත් වෙන්නේ. ඉතින් බුද්ධි අංශයේ කටයුතු කරපු අය, බුද්ධි තොරතුරු උකහා ගැනීම පිළිබඳව එහෙම පුහුණුවක් ලැබපු අය නෙවෙයිලු ඉන්නේ. ප්‍රධානියත් එහෙම නෙවෙයි කියලා තමයි කරුණු හෙළිදරව් වෙලා තියෙන්නේ. ඉතින් කොහොමද නේද, වැඩ දන්න අය, වැඩ කාර්යය පැත්තක තියලා බොරු කාර්යයෝ, ඩීල් කාර්යයෝ තමයි ඉතින් ඒ ස්ථානවලට ස්ථානගත කරන්නට රටේ නායක කාරකාදීන් කටයුතු කරලා තියෙන්නේ. අපි එතනින් යමු අනුර කුමාර දිසානායක ජාතික ජනබලවේගයේ අපේක්ෂකතුමාගේ අදහස් දක්වීමට. ලෝකයේ විලඳපොළ ඉතා වේගයෙන් වෙනස් වෙමින් යනවා. 90 දශකයේ සුපර් මාකට්හිකට ගියුත් තිබුණු බහඬ නෙවෙයි අද තිබෙන්නේ. අපේ පාලකයේ අසමත් වී තිබෙනවා. ඒ ලෝකයේ සිද්ධ වෙන වෙනස්කම් සහිත විලඳපොළට අවශ්‍ය වෙන බහඬ නිෂ්පාදනය කරන්න අපි අසමත්. අද අපේ රටේ ආනයන අපනයන අර්බුදී තිබෙන්නේ උතන. අපි තේ රබර් පොල් වලින් ඔබ්බට යන්න අපි සමත් උනේ ඉන්නේ. දුන්නේ මොකක්ද? තේ වුණුට විශේෂ වෙනත් විකල්ප බීම වර්ගෙන්න පටන් ගත්තා. සමහර රාජ්‍යන් තේ නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. ලෝකෙත් තේ සඳහා තිබුණ මිල අඩු වුණා. පොල් උණු
පොල් අපටත් මදින්න. අපි පාකිස්තානයෙන් පොල් ගේන සිට. රබර් තිබුණ රබර් වලට කෘතිම රබර් නිෂ්පාදනය පටන් ගත්තා. හැබැයි අපි මුළු ආර්ථිකයම තියාගෙන හිටියා තේ රබර් පොල් මත. ඇඟලුම් විතරයි මං හිතන්නේ ඊට පස්සෙ යම් ශේත්‍රයකට වර්ධනය කරන්න දැක්මක් සයි. හැබැයි සිදු වී තිබෙන්නේ කුමක්? ලෝකයේ භාණ්ඩවල හෙට දන්න අය අද ගන්නවා බයෝක්ලීන්. ස්ථාන විශාල ලෙස වෙනස් වී තිබෙනවා. හැබැයි අවශ්‍යතාවයන්ට ගැලපෙන භාණ්ඩ අපි නිෂ්පාදනය කරන්න අසමත් වී තිබෙනවා. ඒ නිසා 1978 දී මට ආසන්න වශයෙන් මතක ලෝකයේ ඩොලර් 200ක වෙළඳාමක් වුණා නම් අපිට ඩොලර් 1ක් ආවා. ලෝක වෙළඳාමෙන් 200න් 1ක පංගුවක් අපිට හිමි වී. අද ලෝක වෙළඳාමේ අපේ පංගුව ප්‍රතිශතයකට ගත්තොත් 0.0045. ඒ කියන්නේ ලෝක වෙළඳාමේ ඩොලර් 2000ක වෙළඳාමක් වුණොත් අපිට ඩොලර් 1ක් වෙන තත්ත්වයට අපිපත් වී තිබෙනවා. ඒ නිසා සිදු වී තිබෙනදී තමයි ලෝක වෙළඳපොලේ අපේ පංගුව ඇකිලිලා තිබෙනවා. සේ පංගුව අපි අත්පත් කරගත යුතුයි. අත්පත් කරගන්න වෙන්නේ අපේ සාම්ප්‍රදායික නිෂ්පාදනයෙන් අපිට අත්පත් කරගත හැකිද? සද්දවන්ත කාර්මික නිෂ්පාදනයෙන් අපිට අත්පත් කරගත හැකිද? මම හිතන අපිට අත්පත් කරගන්න බෑ. අපිට අත්පත් කරගත හැකි වන්නේම විශේෂිත නිෂ්පාදනයෙන් හරහා ලෝක වෙළඳපොළ අත්පත් කර ගැනීම විතරයි කියලා විශ්වාස කරනවා. අන්නේ විශේෂිත නිෂ්පාදනයෙන් හරහා අපි ලෝක වෙළඳපොළ අත්පත් කරගන්නවා නම් මා හිතන ඒ වෙළඳපොළක් අපිට නිර්මාණය කරගත හැකි වන්නේ සුළුවහම මධ්‍ය පරිමාණ කර්මාන්ත ශේත්‍රය ඇති කරගන්න ජයග්‍රහණ නිසා සොයා ගැනීම හරහා කියන විශ්වාසයක් අපිට තිබෙනවා. ඉතින් 1978 දී අනුර කුමාර දිසානායක සඳහන් කරන විදිහට 1978 දී 201ක් වුණු ලෝක වෙළඳපළේ අපේ පංගුව මේ වන විට 2001ක් වෙලා තියෙනවා නම් අපේ ජනාධිපති දුර අපේක්ෂකයන්ට පුළුවන් වේවි ඉදිරි අවුරුදු 5 ඇතුළතදී 20,000ක් බවට පත් කරන්නට. ඉතින් කවද අපි විකුණන්නට උත්සාහ කරන්නේ? මොනවාද අපි පිටරටවලට විකුණන්නට උත්සාහ කරන්නේ? අපි ඇල්පෙනිත්තක් ඉදිකට්ටක් හෝ නිර්මාණය කරන්නට උත්සාහ දරනවද? හැමදේම පිටරටින් ගේන්නට නේද උත්සාහ දරන්නේ? කොටින්ම කියනවා නම් අපේ අම්මාව, අපේ සොහොයුරියව, අපේ නැගණියව, අපේ දියණියව පිටරට පටවා කීයක් හරි හොයා ගන්නා වූ හිඟන ආර්ථිකයකට නේද අපි යොමු වෙලා ඉන්නේ කියලා කියන්නට වෙන්න. ඉතින් කාන්තාවන් පිළිබඳව කතා කරද්දී කාන්තාවන් මැද පෙරදිග ගිහිල්ලා ඉතාමත් දුක් මහන්සියෙන් උපයා ගන්නා මුදල් වලින් තමයි අපේ රටේ බොහෝ දේවල් නඩත්තු වෙන්නේ. ওই බොහෝ ලොකු ලොක්කන්ට පඩි ගෙවන්නේ. ඉතින් අපි ලැජ්ජාවට පත්වන්නට ඕනේ. අපේ කාන්තාවන්ව අපි සුරක්ෂිතව මේ භූමියේම මාතෘභූමියේම රඳවා ගන්නට මොනවාද කරන්න කියලා තමයි විමසා සිටින්නට වෙන්නේ. ඉතින් කාන්තාවන් පිළිබඳව කතා කරද්දී ලංකාදීපයද කියනවා චන්ද රාජකාරියේ 80% කාන්තාවන් කියලා. මෙවර ජනාධිපතිවරණයේ රාජකාරී කටයුතු වල දෙන රජයේ සේවකයන්ගෙන් 80% පමණ පිරිසක් කාන්තාවන් බවයි වාර්තා වෙන්නේ. මෙවර ජනාධිපතිවරණයේ චන්ද මධ්‍යස්ථාන සංඛ්‍යාව 12,845ක් වන අතර එයින් කුඩා චන්ද මධ්‍යස්ථාන 300ක් වෙනවා. ඒ චන්ද මධ්‍යස්ථානයකට 5 දෙනෙකුගෙන් සමන්විත රාජකාරී මණ්ඩලයක් පත් කරනු ලබනවා. මහා පරිමාණයේ චන්ද මධ්‍යස්ථාන 5,000ක් පමණ පවතින අතර එයින් එක් මධ්‍යස්ථානයක 18 දෙනෙකුගෙන් සමන්විත රාජකාරී මණ්ඩලයක් පත් කරනවා. මේ 18 දෙනාගෙනුත් 80% කාන්තාවන් බවයි රට පාලනය කරන තොටිල්ල පදවන අත ඔන්න චන්ද මධ්‍යස්ථාන වලත් ප්‍රමුඛ ස්ථානය ගෙන තිබෙනවයි කියලා ලංකාදීපය වාර්තා කරනවා. මේ අතර මේ අපේක්ෂකයන් 35කගේ ප්‍රතිපත්ති නිවෙස් වලට යැවීමට තැපෑලට කෝටි 300ක් කියලා අනාවරණයක් සත්‍යාගාරුණාද සඳහන් කරනවා. ජනාධිපතිවරණ අපේක්ෂකයන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශ තැපැල් ගාස්තු අය කිරීමකින් තොරව ජනතාවට බෙදා හරින බවත් එම කටයුතු සඳහා තැපැල් දෙපාර්තමේන්තුවට රුපියල් මිලියන 3000කට අධික ප්‍රකාශිත නොවන වියදමක් දැරීමට සිදුවන බවත් තැපැල්පති රංජිත් ආරියරත්න මහතා උපුටා දක්වමින් අද සත්‍යාගාරුණ පුවත්පත වාර්තා කරනවා. අපි අර කලින් කිව්වා ආකාරයෙන් අනවශ්‍ය විදිහට තමන්ගේ ෆැන්ටසි රියැලිටි බවට පත් කරගන්නට උත්සාහ දැරීම නිසා 35 දෙනෙකුගේ ලයිස්තුවක් නිසා මේ විදිහට ඔන්න තැපෑලටත් කෝටි 300ක වැය බරක් දරන්නට සිදු වෙලා තියෙනවායි කියලයි සත්‍යගෞරවණ වාර්තා කරන්නේ. කොමුණත් ඉතින් 16 වනදා වෙනතෙක් පමණයි මේ සියල්ල කියලා කියන්නට පුළුවන්. අර සූර්ය උදා වනතුරු පිණි බෑවිල්ල කාර්ය කෙරෙන තුරු කාගෙත් රැවටිල්ල වගේ දුමින්ද නාගමු මහතා පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ අපේක්ෂකයා කියන්නේ 16 වෙනිදා වෙනකන් විතරයි මේ ඔක්කොම කියලා. ඔබ දන්නවා මේ වෙනකොට සමාජයක් විදිහට අපි ඉන්නේ බරපතල අනතුරක් ඉස්සරහ අපිට. දැන් මැතිවරණ වේදිකාව අපිට ඇයෙනවා එක එක ආම්පුතා ආම්ල ඇවිල්ලා අපට දෙනවා එක එක බලාපොරොත්තු. එක එක සීනාදනවා. මැතිවරණ වේදිකාවේ දැන් අපිට ඇයෙනවා එක්කෙනෙක් කිරි වීදුරුවක් දෙනවා කියනවා. අනිත් එක්කෙනා පොහොර සහනාදා පොහොර දෙන්නම් කියනවා. එයා පොහොර දෙන්නම් කිව්වම මඩ ගොවියට මෙයා ඇවිල්ලා කියනවා නෑ මම ගොඩ ගොවියටත් දෙනවා කියලා. ඊළඟට ගෙවල් දෙන්නම් කියනවා. මහාන මැෂින් දෙන්නම් කියනවා. පොල් කඩලා දෙන්නම් කියනවා. ගෙවල් සුද්ධ කරලා දෙන්නම් කියනවා. තනකොළ කපලා දෙන්නම් කියනවා. මේ කී නොකී සියලු දේවල් මේ දවස්වල කියනවා. මේ දවස්වල චන්දිල්ලන්න කවුරු හරි ආවොත් එහෙම ගෙදර පොල් ගා ගන්න පුළුවන්. ඒ වැඩෙත් කරගන්න පුළුවන්. ඒ තරමට අපිට පුදුම මිත්‍රශීලීත්වයක් මේ දේශපාලන ව්‍යාපාරවල මේ රටේ පාලන බලය ගන්න ඉන්න ඇයට පුදුම අමාරුවක් තියෙනවා. කොටින්ම වැසිකිළියට ගියාන් පස්සේ වතුර බාල්දිය උනත් අරන් ඉන්න පුළුවන් මට්ටමේ තමයි දැන් මේ
අපේක්ෂකව වැටලා ඉන්න තැන. හැබැයි අපි දන්නවා මේ ඔක්කොම තියෙන 16 වෙනිදා වෙනකම් විතරයි. 16 වෙනිදාන් පස්සේ මොකද වෙන්නේ? ඒගොල්ලොන්ට ගහන්න බලය හැදෙනවා. ඒගොල්ලෝ රින්ගනවා රජමාලිගා ඇතුළට. අපි රින්ගනවා අපේ බලු කූඩු ඇතුළට. ඒගොල්ලෝ මාලිගාවට එනවා. ඒගොල්ලෝ ඔටුනු දා ගන්නවා. අපි යනවා අපේ බලු කූඩු වලට. අපි ආපද වැටෙනවා අපේ පරණ කටුවටුන්. මේ මුරුංගත්තේ තියලා තියෙන තව ටික දවසයි. මේකෙන් බස්සනවා අපි ගහන්න ලස්සන්ට 16 වෙනිදාන් පස්සේ. අද මෛත්‍රීගේ ඉල්ලීමට ඩිලා නහක බලයි කියලා සිරස්තලයක් අපි දකිනවා. දේශීය පුවත්පතේ යනුම ජනාධිපතිවරණය අවසන් වීමෙන් පසු මෛත්‍රීපාල සිරිසේන මහතාට මන්ත්‍රීවරයෙකු ලෙස මැතිසභයට පැමිණීමට ඉඩ ලබා ගැනීම සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ජාතික ලැයිස්තු මන්ත්‍රී ඩිලාන් පෙරේරා මහතාට ජාතික ලැයිස්තුවෙන් එහෙම නැත්නම් මන්ත්‍රී පදවියෙන් ඉවත් වන ලෙස ජනාධිපතිවරයා කර ඉල්ලීම ඩිලාන් පෙරේරා මහතා මෙතෙක් පිළිගෙන නොමැති බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් එතුමා දීපු දේ එතුමාට දෙන්නටත් කැමැත්තක් නැහැ කියලා තමයි ඒ සිරස්තලෙන් කියන්නේ. අපි කාටුන් බලන්නටත් තියෙන නිසා කෙටි විරාමයකින් පසු හමු වෙමු. මේන් කැරක්ටර් එකට මෙයාවනේ ගන්නෙ. පේනවනේ. නැනතර අක්කි, නැනතර නංගි. ඔය විදිහට දිදුලන්න බබලන්න මොකක් හරි රහසක් තියෙන්න ඕනි. රහසක්? දිදුලන්න බබලන්න හිත ලස්සන නම් ඕන කෙනෙක් දිදුලනවා බබලනවා. රුවේද එක්ක ඒ ලස්සන තවත් වැඩි වෙනවා. සුභා දාමේ ශාකශාර ඖෂධීය යහගුණෙන් රුවේද සැමදා දිදුලන සමකට. රුවේද සැමදා දිදුලන සමකට. කීල්ස් අපි නැවුම් වෙන්නේ ඔබ නිසාමයි. දැනට ඔබින විදුලිය පිරිමසින ලක්ෂපාන LED වීති ආලෝකයට කාර්යාලයට කර්මාන්ත ශාලාවට සුපිරි අලවිසලට ක්‍රීඩාගාරයට එළිමහනට කාලයක් සමග දීප්තිය අනුනවන වසර පහක වගකීමක් සමග ජපන් තාක්ෂණය දැනට ඔබින විදුලිය පිරිමසින ලක්ෂපාන LED tires any bike one tire triple enzyme ක්‍රියාකාරී all out ඇඳුම් දිරා යාම වලක්වාලයි සැබෑ පැහැය ආරක්ෂා කරයි මැෂිමින් හෝ දෑතින් සෝදාගත හැකිය all out රෙදි සෝදන දිරය. The second international conference on organizational excellence and lean six sigma will take place on the 30th of October at Water's Edge featuring 20 speakers from 7 countries. For tickets log in to www.leansixsigmaasia.com or call 773-617-667. මේ වෙනස නම් ඔබට වැදගත්. සාමාන්‍ය වැසිකිලි පවිත්‍රකාරක ස්වභාවිකව වියෝජනය නොවේ. පිරිසිදු කිරීමෙන් පසුව වල තුල එක් රැස් වෙයි. හිතකර ශුද්ධ ජීවි ක්‍රියාකාරීත්වයද මර්ධනය වේ. ස්වභාවිකව දිරාපත් වීමේ ක්‍රියාවලිය අවහිර වී වැසිකිලි වල උතුරා යෑමට හේතු වේ. BioClean පිරිසිදු කිරීමෙන් පසුව පහසුවෙන් වියෝජනය වී යයි. හිතකර ශුද්ධ ජීවින්ද ආරක්ෂා වී ස්වභාවික දිරාපත් වීමේ ක්‍රියාවලිය අඛණ්ඩව සිදුවේ. උතුරා යෑම වලක්වයි. හෙට දන්න අය අද ගන්නවා BioClean. ඔබේ ගමේ පුවත් ජාතික තලයට අද දිනන සිව්දෙස සතියේ දිනවන සවස 6:30ට. රාත්‍රි කාලයේදී දාවකයා පාස් වෙන හඳුනාගත හැකි ඩියෝන් එෆෙක්ට් එක සහිත DSI Gen X motor bicycle tire දැන් වෙළඳ පොලේ ලබා ගත හැකි. මට ඕනේ කොහොම හරි දොර ජනෙල් ටික ඉවර කරගන්න. එතකොට මේ ෆිනිෂ් කරගන්න ඕනේ නැද්ද? ෆිනිෂ් කරන්න? ඇයි මහත්තයා? ඉවරුණාට වැඩක් නැහැනේ ෆිනිෂ් එක නැත්තම්. නෑ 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 නෑ. මට ඕනේ ෆිනිෂ් කරගන්න. හරියටම ෆිනිෂ් කරගන්න නම් ලෝකෙදිම තියෙන සේලක් වෝටර් බේස් විතරයි මහත්තයා. ලීයක් ඉවර කරගන්නේ නැතුව ෆිනිෂ් කරගන්න නම් ලොව ඇති එකම දවාලේපණය සේලක් වෝටර් බේස් ජෙට් විතින් පමණයි. ෂා. දැන්නේ ෆිනිෂ් එක තේරෙන්නේ. ෆිනිෂ් කරගන්න නම් සේලක් වෝටර් බේස් තමයි. සෝරි පරක්කුණා වීසා ඉන්ටර්වියු තිබ්බද බෑන්ක් එකකටත් යන්න උනා හොලිඩේ එකක්ද? තු ඕස්ට්‍රේලියාව යනවනේ ඉගෙන ගන්න.
බැංක් ලෝන් එකකුත් දානවා ඒකට. සිරි, ආයේ මොකටද රටේ යවන්නේ ළමයින්ද? ඔස්ට්‍රේලියන් ගවර්න්මන්ට් යුනිවර්සිටිස් මේ තියෙද්දි. ඉදත් කොවන් ඔස්ට්‍රේලියානු රජයේ විශ්වවිද්‍යාලයේ මෙරට සම්ප්‍රාප්තියත් සමග දරුවන්ගේ උසස් අධ්‍යාපනය නිපුණතාවයකින් සහ නවීනතාවයකින් යුක්තව දැන් සුරක්ෂිතයි. Sri Lanka's news channel. මගේ පවුලේ හැම දෙනාටම අභියෝග ජය ගන්න ගතට සිතට බලය ජවය ශක්තිය අවශ්‍යයි. පෝෂණීය කිරිසාරින් ඕල්ඩ් කුනින් සහ බී විටමින් ඇතුළු අත්‍යවශ්‍ය පෝෂක සමග ගතට සිතට බලය ජවය ශක්තිය දෙන නෙස්ටමෝල් සෑම ශ්‍රී ලාංකීය පවුලකම ජයග්‍රහණයේ ශක්තිය. Nestle, good food, good life. Derana Aruna, Sri Lanka's breakfast show. වර්තමානයේ අපේ පුරවැසියාගේ තත්ත්වය පිළිබඳව ජනක රත්නායකට සහ අසංග ඉඳුනිල්ට එකම විදිහට තමයි පෙනී ගිහින් තිබෙන්නේ. අපි මුලින්ම මෞබිමේ ජනක රත්නායකගේ කාටුනේ බලමු. ඉතින් ජනතාව සහ ජනතාවගේ නිවාස මේ වන විට ගං වතුරෙන් නැටවෙමින් පවතිනවා. ඇත්තෙන්ම මේ ස්වාභාවික ගං වතුර පිළිබඳව නොවේ කාටුන් ශිල්පීන් අවධානය යොමු කරන්නේ. මුළු රටම අගාධයකට යමින් පවතිනවා. ජනතාවගේ නහයගාවට වතුර පිරලා තියෙන්නේ. ආර්ථික අතින්, ආරක්ෂාව අතින් ජනතාව ඉතාමත් පීඩිත තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. නමුත් ඉතින් අපේක්ෂකයන් ඉතා සුව පහසුව ඔරුවේ පැමිණ මොනාද දෙන්නේ කන්න මොනාරියම නැත්තම් ගොඩට එන්න ලණුවක්වත් දෙනව නෙවෙයි 20යි 20 ප්‍රතිපත්ති ලබා දෙමින් සිටිනමයි කියලයි ජනක කියන්නේ. මේ විදිහටම අද අසංගිඳුනිල් කාටුනෙකින් කියනවා ඔන්න ජනතාවගේ නහය ගාවටම වතුර ඇවිල්ලා මේ යන්න ඔන්න මෙන්න ආර්ථිකයේ කියන මහා ජලස්කන්ධයේ ගෙලමින් පවතින අයට දේශපාලකයන් පැමිණ බෝට්ටු වලින් ඇවිල්ලා ඡන්ද පත්‍රිකාවක් දීලා යනවා කියලායි කියන්නේ. අසංගිඳුනිල්ගේම සොරිසර් කාටුනියත් අපි බලමු. දේශීය පුවත්පතෙන් ඉතින් පහසුවෙන් බිස්නස් කරන්න පුළුවන් රටවල් අතරින් ලංකාව ඉදිරියෙන්ලු කියලා කියනවා. ඔහොම කෙනෙක් කිව්වා ඊයේ පෙරේදා දවසක කොහොම හරි පොලිටිකල් බිස්නස්ද කියලා තමයි අද අසංගිඳුනිල් විමසා සිටින්නේ. හසන්ත විජේනායකගේ හුරේරා කාටුනිය බලමු. මත්තල වීගබඩා කරන්න මම උපදෙස් දුන්නේ නැහැයි කියලා අගමැතිතුමා සදාන් කරා. අය නිලධාරීන් පිට පටවලා එතුමා තමන්ගේ ඇඟ බේරගත්තා. කොහොම හරි සර් ළඟ තියෙන ලිච්ඡ වී ක්‍රමේද ලිස්සලා යන ක්‍රමේද කියලායි අද හුරේරා ළඟටම ගිහිල්ලා අහන්නේ. මේ සුමතිපාල ජෝතිපාලගේ සොච්චං කාටුනිය මොකද මෙයා හදාගෙනනේ වැසිකිළියේ ටකරන් තහඩු වලින් වහලා දැම්මේ කියලා හාමිනේ අහනවා. කවුද එයි දන්නේ දේශපාලකයෝ දැක්කොත් ඕකත් විවෘත කරන්න හදයිද කියලා. ළඟම වැසිකිළිය හොඳම වැසිකිළිය කියලා නෝනා ඉහ අත බදාගෙන හිනා වෙනවා. හාමිනේ ඉහ අත බදාගෙන හිනා වෙනවා. මෙන්න උදේ විමසගේ දිවෙන කාටුනේ ඒ අනුවද අපි පුංචි කාලේ අහලා තියෙන විදිහට බොරු කියන්නේ කියන්නේ නහය දික් වෙනවා පිනෝකියෝලාගේ. ඔන්න පිනෝකියෝලා දෙන්නේගේ නහය දික් වෙලා තියෙනවා බොරු කියලා. ඉතින් මේ නහයවල් දෙක එකතු කරලා අද දුගී දුප්පත් ජනතාව හචා බෑග් එකක් තියාගෙන අමුඩ කෙටිය විතරක් ආරක්ෂා කරගෙන ඔන්චිලි පදින බව තමයි අද දිවයින කාටුනෙන් කියන්නේ. මේ පියල්ගේ පාට පාට කාටුනේ ලංකාදීපේ. ඒ අනුව අපි වතුකම්කරු වැටුප දහසක් කරනවා. අපි වතුකම්කරු වැටුප 1500ක් කරනවා. දෙපැත්තෙන් එහෙම අහනකොට අපේ ලෙච්චමී නංගිගෙන් ගිහිලා ඡන්ද පෙට්ටිය අහන්නේ දැක්ක නේද මගේ පවර් එක කියලා. ඉතින් ඔය ඔක්කොම පවර් බලන්නට වෙන්නේ ලබන 16 වෙනිදා වෙනකන් විතරයි. අද ඉඳන් හරියටම සති 3ක් විතරයි කියලායි කියන්නට වෙන්නේ. ඉතින් මේ කාටුනියත් එක්ක අදට අපි දෙරණ අරුණෙන් සමුගෙන යනවා. උදාවන්නා වූ සතිය ඔබට ජයග්‍රාහී සතියක් බවට පත් වේවා. ආයුබෝවන්.